ආයිබෝවන් සුබෝදෑසනක් නිරෝගී වාසනාවන්ත ජයග්‍රාහී දවසක් අද ප්‍රාර්ථනා කරනවා ඔබට 23 වෙනිදා ඉරිදා දවසේ සියලුම තොරතුරු අපි ඔබට වාර්තා කරන්න ලෑස්ති පත්තරවල තියෙන දේවල් සහ එතනින් එහා ගිය හැම දෙයක්ම ඔබට කියන්න අපි සූදානම්. විශේෂයෙන්ම කොරෝනා මේ වෙද්දී තත්ත්වය ටිකක් දරුණු වෙමින් පවතිනවා. එන්න ආසාත්‍යයන් ප්‍රමාණය වැඩි වෙමින් තියෙනවා, වැඩිවීමක් තමයි පේන්න තියෙන්නේ. ඉතින් සෞඛ්‍ය පද්ධතියට රෝහල් පද්ධතියට මේක දැනලා තියෙනවා. ඒ වගේම විශේෂඥ වෛද්‍යවරුන් මේ ගැන කියන්න පටන් අරගෙන තියෙනවා. වැඩිපුර ආපහු කරලියට මේ සම්බන්ධයෙන් කතා කරන්න හේතුවක් වෙලා තියෙනවා ආසාත්‍යයන් වැඩිවීමත් එක්ක. මුළු ලෝකෙම එහෙමයි. හැබැයි ලෝකෙම එහෙමයි කියලා අපි අපේ ගැන හිතලා අපි අපේ ආරක්ෂාව තහවුරු කරගමු. මූලික සෞඛ්‍ය පුරුදු පිළිපදින්න පටන් ගමු. ඒ වගේම බූස්ටර් එන්නත ලබා ගත්තේ නැති අය තාමත් ඉක්මනින් ගිහිල්ලා කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් විශාල ප්‍රමාණයක් මේ බූස්ටර් එන්නත ලබාගෙන තියෙනවා. සමාජ මාධ්‍ය ඔස්සේ විවිධ ප්‍රචාර අසත්‍ය ප්‍රචාර අරගෙන ගියා සමහරු. ඒකත් එක්ක තමයි මේ බියවීමක් චකිතයක් තිබුණේ. ඉතින් එහෙම ප්‍රශ්නයක් ගැන හිතන්න එපා ඔබ. බූස්ටර් එන්නත ලබා ගන්න. ඒ වගේ විදුලි අර්බුදයක් ගැන කියවෙනවා. ලබන සඳ වෙනකන් හෙට වෙනකන් විදුලිය කපන්නේ නැහැ. එතනින් එහා යම් විදුලිය බිඳ වැටීමක් සිද්ධ වෙන්න පුළුවන් කියලයි ඒ විශේෂඥයන් සඳහන් කරන්නේ අදාළ බලධාරීන් කියන්නේ. ඉතින් විදුලි අර්බුදයක් දැක අර්බුදයක් තියෙනවා, ව්‍යසනයක් කියනවා දැක අපි එළියට බහලා උදේ පාන්දර යනවා නම් දැන් ජොගින් වලට එහෙම සමහර අය යනවනේ. ගෙදර ඉස්සරහා තියෙන ලයිට් කණුවේ ලයිට් එක ඕෆ් කරන්නේ නැහැ සමහරු. හැබැයි එහෙම කියලා ගෙදර ඇවිල්ලා කතා වෙනවා අද නම් රෑ ලයිට් කපනවා කියලා. එහෙම ප්‍රශ්න තියෙනවා. ඉතින් අපි අපේ ගැන එක පැත්තකින් කල්පනා කරමු. අපි හැදෙමු. ඊට පස්සේ අනිත් අයට චෝදනා කරන්න හරි විදුලි අර්බුදය ගැන හරි කතා කරන්න නැත්නම් ඒ පීඩාවට පත්වීම සම්බන්ධයෙන් අපි කතා කරමු. අපි හැදෙමු. ඒක උදෙන්ම කියන්න ඕනේ. නජිත් good morning ආයිබෝවන්. good morning සමීර සුබෝදෑසනක් ආයිබෝවන් හැමදෙනෙක්ටම සමීර කිව්වා වගේම අර මේ හැමදේම හොඳ වෙන්න ආකල්පමය වෙනස බොහොම වැදගත්. ඔබේ ආකල්ප හදාගන්න අර සමීර කියපු කාරණාව මේ ජොගින් වලට යනවා. හැබැයි ගේ ඉස්සරහ තියෙන ලයිට් කණුවේ ලයිට් එක වහන්න අපිට අමතක වෙනවා. දැක්කත් නොදැක්ක ගානට යනවා. හිම වෙන්න එපා. ඔබේ ආකල්ප වෙනස් කරගන්න. රටක් විදිහට ඉස්සරහට යන්න නම් අපි හැමෝම තනි චරිත විදිහට අපේ දායකත්වය ලබා දෙන්න ඕනේ. ඒ දායකත්වය දුන්නොත් විතරයි අපිට ගොඩ යෑමක් තියෙන්නේ, අපිට විසඳුමක් බේරීමක් තියෙන්නේ. ඒ බව මතක් කරනවා සමීර. අපි හැමදාම සෙනසුරාදා ඉරිදා දවස්වල අලුත් පොත් ගැන කියනවා. ඔබේ ආකල්පමය වෙනස ඇති කරගන්න මූලිකම තැන විදිහට පොතක් කියවන එක අපි හැඳින්නුත් ඒකේ වැරැද්දක් නැහැ. ඒ හින්දා තමයි හැමදාම පොත් ගැන කියන්නේ. අදත් පොතක් ගැන කියන සූදානම්. මේක නාට්‍ය පිටපතක් නෙමේ. රයිනෝසිරස් යුජින් අයනෙස්කෝ රචනා කරපු රයිනෝසිරස් එහි පරිවර්තනයේ සම්පත් පෙරේරා සිද්ධ කරලා තියෙනවා. සම්පත් ගැන කියනකොටත් සම්පත් ක්ෂේත්‍රයේ බොහෝ දෙනෙක් දන්න කියන හඳුනන චරිතයක්. ඔහු පන්නිපිටිය ධර්මපාල විද්‍යාලයේ ආදී ශිෂ්‍යෙක්. මේ පිදුම සටහන් කරන්නෙත් සමදර රත්නපාල ගුරුතුමියට සහ පන්නිපිටිය ධර්මපාල විද්‍යාලයට. දැන් මේ පෙරවදන ලියනවා සම්පත් මේ විදිහට මවිසින් අතපසු කළ බොහෝ කාර්යයන් අතර තවදුරටත් අතපසු කළ නොහෙන රයිනෝසිරස් පරිවර්තනයේ කෘතියක් ලෙස එළිදැක්වීමට සුදුසුම කාලය එළඹෙතයි සිතමි. රයිනෝසිරස් කෙරෙහි අප මුල්වරට ආසක්ත වන්නේ 1995-97 කාලේ ඒ ජයලාල් සර්ගේ නාට්‍ය පන්තියේදී මහා විශාල වේදිකා අත්දැකීමක් ලෙස සුපුරුදු මැවුම්කාර විලාසෙන් ජයලාල් සර් දුටු කපිල කුමාර් කාලිංගගේ රයිනෝසිරස් නාට්‍ය නිෂ්පාදනය ගැන නුගේගොඩ රොටරේදී පවසද්දී මමත් තුමිදුත් තරංග දන්දිනියත් අරුණ ශාන්ත වීරතුංග සහ සංජය පස්වෙනි විරත්නත් කවදා හෝ අප විසින් නිෂ්පාදනය කළ යුතු නාට්‍ය ගොන්නට රයිනෝසිරස් ඇතුළත් කරගත්තෙමු කියලා ඒ විදිහට පෙරවදන බොහොම අපූර්වට ලියනවා. මේ සමකාලීනයන් තුමිදු දොඩන්තැන්න ඒ වගේම ක්ෂේත්‍රයේ බොහෝ පිරිසක් ආශ්‍රය කරපු සම්පත් පෙරේරා මේ විදිහට රයිනෝසිරස් නාට්‍ය පිටපත ලියනවා. නාට්‍ය හා රංග කලාව විශේෂවේදී උපාධි පාඨමාලාවේ අවසන් පරීක්ෂණය වෙනුවෙන් 2003 මාර්තු 25 වෙනිදා ජෝන් ද සිල්වා සමරු රඟහලේදී පස්වරු 6:30ට මේ රයිනෝසිරස් වේදිකා නාට්‍ය වේදිකාගත වුණා කියලා ඔහු කියනවා. ඒ වගේම මේ නාට්‍යයට මේ පසුවදනක් ලියනවා ආචාර්ය සුනිල් විජේසිරිවර්ධනයන් දෙවන ලෝක යුද්ධ ආශ්‍රිත මහා මානවකයේදී පසුබිමේ ඊට නොඑක් අයුරින් ප්‍රතිචාර දැක්වූ යුරෝපීය නාට්‍ය රචකයන් රාශියක් අතර රොමේනියාවේ ඉපිද ප්‍රංශ බසින් නාට්‍ය රචනා කළ යුජින් අයනෙස්කෝ වෙසෙසින් කැපී පෙනේ. ඔහුගේ නාට්‍ය සමුච්චය අතරින්ද රයිනෝසිරස් නාට්‍ය හොබවන්නේ ඉතා සුවිශේෂී ස්ථානයක්. ඒ බොහෝ අර්ථයෙන් ඔහුගේ විශිෂ්ටතම නාට්‍ය ලෙස සැලකිය හැකියි. මේ නාට්‍ය මේ වන විට දෙවාරයක්ම සිංහල වේදිකාව මතට ගොඩ වී ප්‍රේක්ෂක අවධානය දිනාගෙන තිබේ. එනමුත් නාට්‍ය ප්‍රේක්ෂකයන්ගේ සහ විද්‍යාර්ථීන්ගේ ප්‍රයෝජනය සඳහා එකී නාට්‍යයේ පූර්ණ සහ උසස් පරිවර්තනයක් මුද්‍රණයෙන් පිට නොවීම අඩුවක් විය කියලා ආචාර්ය සුනිල් විජේසිරිවර්ධන මේ විදිහට කියනවා. ඒ අඩුව පුරවන්න සම්පත් පෙරේරා බොහොම අපූර්වට මේ රයිනෝසිරස්
පරිවර්තනය කළ තියෙනවා. ඔබටත් හැකියාව තියෙනවා නාට්‍ය පිටපත්වලට ඇලුම් කරනවා නම් නාට්‍ය පිටපතක කොයි ආකාරයෙන්ද මේ දෙපස්සේ එහෙම තියෙන්නේ මේ දේවල් හරි ආගන්තුකයි. ඉතින් ඒ හින්දා ඔබටත් හැකියාව තියෙනවා අරගෙන කියවන්න රයිනෝසිරස් කෘතිය යුජින් අයිනෙස්කෝ රචනා කළේ පරිවර්තනයේ සම්පත් පෙරේරා. සම්පත් පෙරේරා මේ විදිහට රචනා කරන අතරේදී තවත් සොහසක් බොහෝ පිරිසක් කෘති රචනා කරනවා කතුවරයෝ ඉන්නවා. මේ හැම දෙනෙක්ටම අපි ආරාධනා කරන පොතක් තියෙනවා නම් එවන් අපිට අපි කියවන්න ලෑස්ති. රටටම ලෝකයටම ඇහෙන්න ඔබේ පොත ගැන අපි කියන්න සූදානම්. එවන් අපිට සතියක පත්තර මේතුවට අපි බලන්න සූදානම් අද දවසේ ජාතික පුවත්පත්. රයිනෝසිරස් ගැන කතා කරපු වෙලාවේ අපිට සත්තුවත් අමතක කරන්න බෑ. පහුගිය දවසක වර්ජනයක් තිබුණ සේවකයන්. ඉතින් දවස් කිහිපයක් සත්තුන්ට කෑම නැතුව තිබුණා අනාජිත්. කෑම දුන්නේ නැහැ. චෝදනාවකුත් තියෙනවා මේ සත්තු ගැන හරියට බැලුවේ නැහැ. සත්තු මේ හින්දා මිය ගියා. මේ විවිධ චෝදනා එල්ල වෙනවා. ඔව් දෙපැත්තටම චෝදනා තියෙනවා. කෙසේ නමුත් සත්තුත් පලියක් විදිහට ගත්ත මිනිස්සු කොට්ටාසයක් තමයි අපි ශ්‍රී ලාංකිකයන් කියලා කියන්නේ. තමන්ගේ ඉල්ලීම් දිනා ගන්න සත්තුත් පලියක් විදිහට යොදාගත්ත LTT සංවිධානය මිනිස්සු පලියක් විදිහට යොදා ගන්නවා. ඒ වගේම ගුරුවරු වර්ජනය කරන්න ගියාම වෘත්තීය සංගම් දරුවන්ව පලියක් විදිහට තියා ගන්නවා. සෞඛ්‍ය වෘත්තීය සමිති සමහර අවස්ථාවල එහෙම කරනවා. කෝච්චි මග නවත්තලා දුම්රිය මගින් පලියක් විදිහට තියා ගන්නවා. මේ ඔක්කොම ටික කරලා උදේට මේ සිංහල අපගේ රටයි සින්දුව අහලා රැයට අපි එකම රෑනේ කුරුල්ලෝ සින්දුව අහලා නිදා ගන්නවා. ඉතින් එහෙම ජාතියකට කොහොමද ඉස්සරහට යන්නේ කියන ප්‍රශ්නාර්ථය මතුවෙනවා. මේ හැම දෙයක් එක්කම කොරෝනා වැඩි. කොරෝනා රතු කට්ට පැනලා කියලා අද දිවයින වාර්තා කරනවා. අපි යනවා දිවයින මුල් පිටුව මේ ආකාරයෙන් තොරතුරු කියන්න. විශේෂඥ වෛද්‍ය හේමන්ත හේරත් මහත්තයා මේ කතාව කියන්නේ අද දිවයිනේ ගැන ලියනවා. සුජීව සත්සර ලියන්නේ කොවිඩ් රතු කට්ට ආයෙත් මතුවෙලා කියලා මේ විශ්මයාදී ලකුණුකුත් එක්ක මේ පුවත ලියවෙන්නේ. මෙරට කොවිඩ් ව්‍යාප්තිය ලෝකයට සාපේක්ෂව අඩු අගයක් ගත්තද දෛනික ආසාදිතයන්ගේ වැඩිවීම නිසා රතු කට්ට පැනීමේ අනතුරක් ඉදිරියේදී මතුවිය හැකි බව නියෝජ්‍ය සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් විශේෂඥ වෛද්‍ය හේමන්ත හේරත් මහත්තයා සඳහන් කළා තියෙනවා. මීට සති කිහිපයකට ප්‍රථම මෙරටින් දෛනිකව කොවිඩ් ආසාදිතයන් 500ක් හෝ සුළු වැඩිවීමක් වාර්තා වුවත් මේ වන විට 800 සීමාව ඉක්මවා තිබීම යම් සැලකිය යුතු තත්ත්වයක් ඇතැයිද හෙතෙම සඳහන් කළා. කොවිඩ් වෛරස් රෝගය පිළිබඳව ලෝකයේ දැනගත්තා පටන් විවිධ ප්‍රභේද සහ කොවිඩ් රැලි විවිධාකාරයෙන් පැමිණියා. ශ්‍රී ලංකාව දූපතක් වීම හේතුවෙන් ලෝකයට සාපේක්ෂව මෙරට කොවිඩ් වැළඳුණු ජනගණත්වයේ විශාල ලෙස වාර්තා වුණේ නැහැ කියලා ඔහු සඳහන් කරනවා. තත්ත්වයේ සේවවත් ඔමික්‍රෝන් විකෘති කොවිඩ් ප්‍රභේදයේ මෙරටට ඇතුළු වීමත් සමග යම් අවදානම් තත්ත්වයක් නිර්මාණය වෙමින් පවතින නිසා එය රතු කට්ට පැනීම දක්වා වර්ධනය වීමට ඉඩ ලබා නොදී සිටීමේ වගකීම මෙරට සෞඛ්‍ය අංශවල මෙන්ම රටේ සෑම පුරවැසියෙකුගේම වගකීමයි කියලා එතුමා ඒ විදිහට කියනවා. දැන් එතුමා ඒ විදිහට කියන අතරේදී අද දවසේ දෙවේන පුවත්පතේ ඇතුල් පිටුවක සඳහන් වෙනවා සමීර මේ දැන් මේ වෙනකොට අපි බොහෝ දෙනෙක් දන්න කාරණාව තමයි ගොඩක් අය විනෝද චාරිකාවල නිරත වෙනවා. විනෝද චාරිකාවල ගියා. අර මේ පහුගිය දවස්වල දීර්ඝ සතියන්තයකුත් ආවා. මේ සතියන්තෙත් එක්ක මේ ගොඩක් අය විනෝද චාරිකාවල මේ නිරත වෙන්න උත්සාහ කළා. ගියේ නැති කට්ටියත් ගියා පහුගිය කාලේ අවුරුදු දෙකක්ම යන්න හම්බුනේ නැහැ කියලා. අද දිවයින පුවත්පත ඇතුල් පිටුවක සඳහන් කරන කාරණාව මේ ශ්‍රීපාදස්ථානයේ ඡායාරූපයකුත් තියෙනවා. විනෝද සමය හමාරයි. සෞඛ්‍යංශින් රතු එලියක් කියලා අද දවසේ මේ විදිහට කියනවා දිවයින පුවත්පත. තවත් රැල්ලක් අත ළඟද කියලා ප්‍රශ්නාර්ථ ලකුණුකුත් එක්ක කියන කතාව. වරාය නගරේ බලන්න දින 7ක් තුල 9000ක ජනතාවක්. ඒකුත් සතියන්තේ උද්‍යාන නැරඹීම පිණිස පැමිණි ජනතාවකින් රුපියල් කෝටියක ආදායමකුත් හම්බෙලා තියෙනවා. ඒ අතරේ මධ්‍යම අධිවේගී මුල් දින 3 පමණක් රුපියල් වාහන 50000ක් ගිහිලා තියෙනවා. රුපියල් කෝටියක ආදායමක් ලැබිලා තියෙනවා. ශ්‍රීපාදයේ වඳින ලක්ෂ 6ක ජනතාවක් ඇවිල්ලා කියලා තියෙනවා. දැන් ඔය තමයි තත්ත්වේ. හැබැයි තත්ත්වේ හැම උනාට කෙටි නිවාඩුවක් වුණත් පොඩි වෙනසක් සහිතව ගත කිරීම පිණිස බොහෝ දෙනෙක් තුල ඉමහත් කැමැත්තක් තියෙනවා මේ පොඩි වෙනසක් ඇති කරගන්න ජීවිතේ. මේ වෙනස තුල ඇතමෙක් අපේක්ෂා කරනු ලබන්නේ අතිදහවනකාරී ජීවන රටාව විසින් තමන්ට උරුම කර දී තිබෙන වෙහෙස නැත්නම් ඒ ජීවිතේ මහන්සිය තරමක් දුරට හෝ සමනය කර ගැනීම, රටේ විවිධ ප්‍රදේශවල සංචාරය කිරීම, ආගමික සිද්ධාස්ථාන ආදී වැදපුදා ගැනීම, ඥාති හිත මිතුරන් ප්‍රිය සංഭാෂණ පැවැත්වීම ඇතුළු තවත් බොහෝ දේ හරහා මේ වෙනස වෙත ළඟා විය හැකියි කියලා මේ සටහන ලියන්න ආරම්භ කරනවා රුවන් ජයවර්ධන. හැබැයි අපි දැක්ක පහුගිය දවස්වල බොහෝ පිරිසක් මේ වෙහෙස මහන්සිය නිවා ගන්න බොහෝ තැන්වලට යන අපි අර කලින් කව වරාය නගරේ බලන්න දින 7ක් තුල 9000ක් කියලා 9000ක් නෙවෙයි 90000ක පිරිසක් ඇවිත් තියෙනවායි කියලා සෞඛ්‍ය අංශ
වගේම මේ වරාය අධිකාරියත් අපිට සඳහන් කරන වරාය නගරේ බලන්න දවස් 7ක් තුල සමීර 90000ක පිරිසක් අපි දැක්ක පෝලිම් වල ඉන්නවා. පෝලිම් වල ඉන්නකොට අර මීටරේ දුර පරතරේ තිබ්බද කියලා ගිය කට්ටිය ටිකක් හිතලා බලන්න. දැන් ඔය අතරේදී ශ්‍රී පාදස්ථානයේ වඳින්න අපි දන්නවා ආගමික භක්තිය තමයි ශ්‍රී පාදස්ථානයේ වඳින බොහෝ දෙනෙක් කැමති. අර කටවරද්ද ගත්තොත් අපි දන්නවා මොකද වෙන්නේ කියලා ශ්‍රී පාදස්ථානයේ ගිහින් ඉන්නකොට. හැබැයි මේ දේවල් සිද්ධ වෙන්න ඕනේ සෞඛ්‍ය ආරක්ෂිතව. එහෙම නොවුණු නිසා කිසියම් ආකාරයක බලපෑමක් ඇති වෙලා තියෙන කතාව අද දවසේ මේ විදිහට දිවෙන පුවත්පතේ ඇතුල් පිටුවේ ලියවෙන්නේ නුවරඑළියට අලුත් එළියක්. මේ දැන් පහුගිය කාලේ පුරාවටම නුවරඑළිය ටිකක් පාළුවට ගිහිල්ලා තිබි සංචාරකයෝ නැති ගානට දැක්කේ. හැබැයි දැන් සංචාරකයෝ දේශීය වගේම විදේශීය සංචාරකයෝත් ඇවිල්ලා ඉන්නවා. හැබැයි මෙහෙම ආවා කියලා සෞඛ්‍ය පුරුදු අමතක කරන්න එපා කියන කාරණාව තමයි සඳහන් කරන්නේ. ආදායම වැඩියෙන් හම්බ වෙනවා. මේ මධ්‍යම අධිවේගයේ මේ 50000ක් විතර වාහන ගිහිල්ලා තියෙනවා. කෝටියක ආදායමක් ලැබෙලා තියෙනවා. මෙහෙම ආදායමක් ලැබුණත් මේ ලැබෙන ආදායම සමීර ආයි කොරෝනා මර්ධනය කරන්න වැය කරන්න සිද්ධ වෙනවා නම් ඒක ටිකක් ගැටලුවක්. ඔමික්‍රෝන් ප්‍රභේදය දැන් අපි දන්නවා. දැන් ඔබ නියෝජනය කරන ආයතනයේ වෙන්න පුළුවන්. නැත්නම් ඔබ නියෝජනය කරන මේ වෙනත් තැනක වෙන්න පුළුවන් කොරෝනා යළිත් හිස ඔසවන තත්ත්වයක් ඇවිත් තියෙන්නේ. ඒක වළක්ව ගන්න එක ඔබේ වගකීමක් සහ යුතුයකමක් කියලා සෞඛ්‍ය අංශ අවධාරණය කරනවා. එහෙම නොවුනොත් රට නැවතත් අඳුරට යන එක වළක්වන්න බෑ. දැන් එළියක් ඇවිල්ලා තියෙන වෙලාවේ ඒ එළිය දිගටම පවත්වගෙන යන්න වගකීම ඔබේ අතේ තියෙනවා. ඔව් සමහරු හිතනවා ඇති ඉතින් මේගොල්ලෝ මේ මොනවද කියන්නේ මේගොල්ලොත් මාස් දාලා නැහනේ කියලා. හැබැයි අපි මේ තියෙන පරිසර තත්ත්වයන් හොඳින්ම සියුම්ව අධ්‍යයනය කරලා තමයි මෙහි තීන්දුව తీරන අපි ලබා ගන්න. ඉතින් ඒවත් එක්ක අපි අපිට මතකයි ඇති වැඩසටහන ඉදිරිපත් කළා. මාස් දාගෙන මුවාවරණ පළඳලා වැඩසටහන ඉදිරිපත් කළා. ඉතින් ඔබේ ආයතනයේ ඔබ වැඩ කරන තැන තත්ත්වය ඔබ දන්නවා. ඔබ පොදු ප්‍රවාහන සේවා පාවිච්චි කරන නම් ඔබ දන්නවා. ඒ වගේම ඔබ පෞද්ගලිකව ඒ ආශ්‍රය කරන පිරිස අනුව කොරෝනා වැඩිවීමක්, කොවිඩ් වැඩිවීමක් තියෙනවා කියන කාරණේ හොඳින්ම දන්නවා. මේ තත්ත්වයේ කිල්ලට අරගෙන ඔබේ ආරක්ෂණ කටයුතු ක්‍රියාත්මක කරන්න පොඩි දේවල්නේ කරන්න තියෙන්නේ. අමතක කරන්න නැතුව මේ දේවල් ටික කරා නම් අපිට ආරක්ෂා සහිතව ඉන්න පුළුවන්. දරුවෝ බේර ගන්න ඕනේ. ඒගොල්ලෝ ඉගෙනීම් කටයුතු ආරම්භ කරලා තියෙනවා. ශිෂ්‍යත්වයේ සාර්ථකව ඊයේ පැවැත්ුණා. පොඩි අඩුපාඩුකම් කිහිපයකොත් සමහර තැන් වලින් වාර්තා වුණා. ඉතින් මේ සියල්ල එක අපි යනවා සිළුමිණ වාර්තා කරනවා 149කට බූස්ටර් එන්නත කියලා මේ විදිහට කියලා තියෙනවා. මේ වෙදි 48661,61472ක් තමයි මේ බූස්ටර් එන්නත ලබා ගන්න කටයුතු කරලා තියෙන්නේ. ඉතින් මේ ප්‍රමාණය ඇත්තටම කියනවා නම් සාපේක්ෂව මදි. මීට වඩා බූස්ටර් එන්නත් ලබා ගන්න ඕනේ. මේ වෙද්දි මේ තියෙන ප්‍රචාරණයත් එක්ක අපි හැම වෙලෙම කියනවා සෞඛ්‍ය අංශ හැම මොහොතකම මතක් කරනවා මේ තියෙන තත්වයෙන් අපිට ගොඩ එන්න නම් අනිවාර්යයෙන්ම බූස්ටර් එන්නත ලබා ගැනීම ඉතාමත් වැදගත් කියලා. අද සිළුමිණත් ඒ ගැන වාර්තා කරනවා. මේ කොවිඩ් ආසාත්‍යයන් සංඛ්‍යාවේ වැඩිවීමක් පෙන්눔 කරන බැවින් දෙවෙනි මාත්‍රාව ලබාගෙන ඉන්න අය සියලු දෙනා මාස 3 ඉක්මවලා තියෙනවා නම් ඉතා කඩිනමින් බූස්ටර් එන්නත ලබා ගැනීමේ ඒ අවශ්‍යතාවය තමයි සෞඛ්‍ය බලධාරීන් අවධාරණය කරන්නේ. මේ අතරේ අපිට සතුටට කාරණයකුත් තියෙනවා. මේ සියලු කාරණා අතරේ ඒ කොවිඩ් ඔමික්‍රෝන් ප්‍රභේදය ආසාදනය වීමෙන් අසාධ්‍ය වීම සහ මිය යාමේ සම්භාවිතාව සාපේක්ෂව අඩුවීමක් තියෙනවා කියලා සෞඛ්‍ය අංශ කියනවා. හැබැයි මේක පැතිරීමේ වේගය වැඩි. මරණ ප්‍රමාණය සහ ආසාදනය වීම එහෙම නැත්නම් බරපතල තත්වයට පැමිණීම ජීවිතය සම්බන්ධයෙන් අර්බුදයකට යාම අඩුවීමක් තියෙනවා. නමුත් ඔමික්‍රෝන් ප්‍රභේදය පැතිරීමේ වේගය වැඩි. ඒකත් එක්ක තමයි මේ රෝගීන්ගේ ප්‍රමාණය වැඩිවීමක් පේන්න තියෙන. ඉතින් ඒ නිසා සෞඛ්‍ය පුරුදු පිළිපදින්න බූස්ටර් එන්නත ලබා ගන්න. අපි දරුවෝ ගැන බලමු. ඍජු ආර්ය ළමා රෝහලේ ප්‍රධාන වෛද්‍ය අධ්‍යක්ෂකවරයා මොනවද කියන්නේ කියලා රෝහල සම්බන්ධයෙන්. නේවාසික කොරෝනා වැළඳුණු දරුවන් 40ක් පමණ ප්‍රතිකාර ලබමින් සිටිනවා. සාමාන්‍යයෙන් දවසකට රෝගීන් 10 දෙනෙකු පමණ රෝහලට යොමු වෙනවා. ඒ අතරින් විශේෂඥ වෛද්‍යවරුන්ගේ උපදෙස් අනුව නිවෙස්ගත ප්‍රතිකාර වලට යොමු කිරීමට හැකි රෝගීන් අපි ඒ නිවෙස්ගත ප්‍රතිකාර සඳහා යොමු කිරීම සඳහා කටයුතු කරනවා. ඔබගේ දරුවාට කැස්ස හෙම්බිරිස්සාව වුණ වගේ රෝග ලක්ෂණ තියෙනවා නම් රෝහලට රැගෙන එන්න වෛද්‍යවරයෙකුට පෙන්වන්න. එසේ නැතුව දරුවාට රෝගය උස්සන්න වෙන්න තෙක් බලාගෙන ඉන්න එපා. නිවෙස්ගතව ප්‍රතිකාර ලබන රෝගීන්ගේ සංඛ්‍යාවේ පැහැදිලි වැඩිවීමක් දක්නට ලැබෙන බවයි කොවිඩ් ආසාදිත නිවෙස් ප්‍රතිකාර ක්‍රමවේදය සඳහා පත් කළ වෛද්‍ය කණ්ඩායමේ ප්‍රධානී විශේෂඥ වෛද්‍ය මල්කාන්ති ගල්හින මහත්මිය පවසන්නේ. ජනවාරි මාස 17 වෙනිදා ඉඳලා අද දවස වෙනකොට රෝගීන්ගේ ඉතාමත්ම ඉහළ වැඩිවීමක් පෙන්눔 කරනවා. පහුගිය මාස කීපයත් එක්ක සංසන්දනය කරලා බැලුවාම සුවිශේෂී වැඩිවීමක් වශයෙන් දක්වන්න පුළුවන්. ඉදිරි සති දෙක ඇතුළත ඔමික්‍රෝන් ප්‍රභේදයේ රැල්ලක් ඇති වෙලා තාමත් දුෂ්කර රෝගී අවස්ථාවන්ට මුහුණ දෙන්න පුළුවන් වෙයි කියලා පැහැදිලිවම කියන්න වෙනවා.
ඉතින් ඒ දුෂ්කර තත්වයට අපි යනවද? එහෙම නැත්නම් අපි ආරක්ෂා වෙනවද? අපේ ගෙදර අය සියලු දෙනා පරිස්සම් කරගන්නවද? ඒ තුලින් සමාජය ආරක්ෂා කරගන්නවද? තම තමන්ගේ අතේ වගකීම තියෙන්නේ. ඒ වගකීම තේරුම් අරගනි කියලා අපි විශ්වාස කරනවා. එච්චර කියන්න ඕනිත් නෑ. අපි බැට කාපු විදිය, දුක් විඳපු විදිය හැමෝටම මතකයි. රටක් විදිහට මොනතරම් ආපස්සට ගියාද ජීවිත ගැන කතා කරාද. ඉතින් මේ අතරේ තමයි ඩෙන්ගුත් වැඩිවීමක් තියෙනවා කියලා අද සිළුමිණ වාර්තා කරන්නේ. සති 3ට ඩෙන්ගු රෝගීන් 5783ක් කියලා සිළුමිණ පත්තරයේ තොරතුරු කියනවා. මේ වසර ආරම්භයේ ඉඳලා දින 21 මේ සති කිහිපය ඇතුළත ඩෙන්ගු රෝගීන් 5783ක් හඳුනාගෙන තියෙනවා කියලා ජාතික ඩෙන්ගු මර්ධන ඒකකය කියලා තියෙනවා. මේකත් අර ලයිට් එක වගේ තමයි නජිත්. අපි ඉස්සරහා තියෙන පළාත් පාලන ආයතනයෙන් දාලා තියෙන ලයිට් එක ඕෆ් කරන්නේ නැහැ. විදුලි බල මණ්ඩලයෙන් දාලා තියෙන ලයිට් එක ඕෆ් කරන්නේ නැහැ වගේම තමයි මේ කාරණයක්. අල්ලපු ඉඩම අපේ නෙවෙයිනේ කියලා අල්ලපු අත්තට සමහර අය හිස්ටින් ටික, බෝතල් ටික ඒව ටික දානවා. ඒක අපේ නෙමෙයිනේ, ලයිට් එකත් අපේ නෙමෙයි. හැබැයි දන්නේම නැහැ අපිට කරදරේ එනකන්, අපි ළඟට කරදරේ එනකන්. මේ වගේ දේවල් තමයි ඇති වෙන්නේ මේ ඩෙන්ගු රෝගය වැඩි වශයෙන් ව්‍යාප්ත වෙන්න. ඉතින් මේ තත්ත්වයේ තේරුම් අරගනි කියලා ඔබ අපි විශ්වාස කරනවා. විශේෂයෙන්ම අද ඉරිදා දවසේ ඩෙන්ගු මැඩලීම් වෙනුවෙන් යම් ක්‍රියාමාර්ගයක් ගන්න පුළුවන් නම් ඒ දේ කරන්න. පොඩි වෙලාවක් අරගෙන පරිසරය සුද්ධ පවිත්‍ර කරගන්න, ඩෙන්ගු මර්ධනය කරන්න. එකම දේ තමයි පරිසරය සුරක්ෂිතව පිරිසුදුව තබා ගන්න එක. පොඩි ළමයින්ට වගේ හැමදේම කියන්න වෙලා තියෙන්නේ උදෙන්ම. මේ අතරේ චන්න ජයසුමන රාජ්‍ය අමාත්‍යවරයා කියනවා මේ දවස්වල වෛරස් එකක් තියෙනවා. ඒ වගේම ඔමික්‍රෝන් තියෙනවා සහ ඩෙන්ගු මේ හැම දෙයක්ම කියනවා ජනතාව ප්‍රවේශම් වෙන්න කියන කාරණය. කොවිඩ් රෝගය ඒ වගේම තවත් එහා සමාන වෛරස් රෝගයක් සහ ඩෙන්ගු රෝගය කියන තුනම ශ්‍රී ලංකාවේ පළාත් ගණනාවකම පැතිරෙනවා. මේ රෝග තත්ත්ව තුන තාම ආසන්න වශයෙන් ලක්ෂණ පෙන්눔 කරන්නේ. වෛද්‍යවරුන්ට එම තත්ත්වය හඳුනා ගැනීමේදී යම් අපහසුතාවක් තියෙනවා. රෝගීන් පැමිණෙනකොට ප්‍රමාද වෙලා එන්නේ කියන කාරණේ උන් පෙන්වලා දුන්නා. මේ දිනවල නගරාසිතව ඩෙන්ගු රෝගයත් වෛරස් රෝගයත් COVID-19 රෝගයත් තුනම කහා සමානව පැතිරෙන නිසා උණ රෝග තත්ත්වයක් තියෙනවා නම් ප්‍රතිකාර සඳහා යොමු වෙන. ඉතා ඉක්මනින් ප්‍රතිකාර සඳහා යොමු වෙන එක තමයි වටින්නේ. මේක මේ සාමාන්‍ය උණක් වෙන්න ඇති. මේක අපි මේ නිගමන වලට යන්න හොඳ නෑ. වෛද්‍යවරු ගාවට යන්න, වෛද්‍යවරයෙක් ගාවට යන්න. ගිහිල්ලා ඔබ ඒ පරීක්ෂාවන් සිද්ධ කරගන්න. එතකොට තමයි අපිට ඩෙන්ගුද, එහෙම නැත්නම් කොරෝනාද, නැත්නම් වෙනත් වෛරස් රෝගයක්ද කියලා හරියටම බලා ගන්න පුළුවන්කම තියෙනවා. අර සමහර අය සමීර මේ අධිතක්සේරුවෙන් ඉන්නවා. සමහර අයට දැන් මේ කොරෝනා හැදිච්ච ගොඩක් අයට සමීර දැන් උණ තත්ත්වයක් එනවා. ඇඟේ මහන්සි එනවා. එයාම දැන් යාළුවෝ වටේ ඉන්න කට්ටිය කියන පොඩ PCR එකක් කරගන්න, ඇන්ටිජන් එකක් කරගන්න කියලා. එහෙම කරගන්න කිව්වොත් නෑ වෙන්න බෑ මට එහෙම කොරෝනා හැදෙන්නේ නෑ. ඒ වගේ තමයි ඉන්නේ. හැබැයි අන්තිමේදී බැලුවාම කොරෝනා ආසාදනය වෙලා තියෙන්නේ. ඔබ පළමුවෙන්ම මේ අධිතක්සේරු ඉවත් කරගන්න. මොකද කොරෝනා වලට මේ වයස් ભેදයක් නෑ, තරාතිරමක් නෑ, අදාළම නැහැ. අර මදුරුවන්ට වගේ තමයි ඩෙන්ගු රෝගේ ව්‍යාප්ත කරන්නත් වැටමයි මදාල නැහැනේ. එහාවත් ඉන්න ඩෙන්ගු මදුරුව අපේ වත්තට එන එක වළක්වන්න බෑ. මේ අපි තව බොහෝ දේ කියන්න සූදානම් වෙමින් ඊට කලින් විරාමයක් ලබා ගන්න. රාජ්‍ය සේවකයන් රුපියල් 5000 දීමනාව ලබා දෙන්න කටයුතු කරා. එතකොට අනිත් අයට මොකද වෙන්නේ? අර්ධ රාජ්‍ය සේවකයන්ට මොකද වෙන්නේ කියලා ඒගොල්ලෝ කනස්සල්ලෙන් හිටියේ. ඉතින් අද ඒ සම්බන්ධයෙන් වාර්තා කරනවා. සිළුමිණ අර්ධ රාජ්‍ය සේවකයන්ටත් රුපියල් 5000ක දීමනාව ලබා දෙනවා කියලායි කියන්නේ ප්‍රධාන ප්‍රවෘත්තියෙන්. ඒ අනුව මුදල් ඇමති බැසිල් රාජපක්ෂ මහත්තයා විසින් මේ ලබා දුන්න සහන ප්‍රධානයන් යටතේ සියලුම රාජ්‍ය සේවකයන්ට හිමි වූ රුපියල් 5000 මාසික දීමනාව රජයට අයත් අර්ධ රාජ්‍ය සංස්ථා ව්‍යවස්ථාපිත මණ්ඩල අධිකාරී සහ සමාගම් මණ්ඩල සේවකයන්ටත් ලබා දෙන්න තීරණය කළා තියෙනවා. මේ අනුව ජනවාරි 1 වෙනිදා ඉඳලා මේ තීරණය ක්‍රියාත්මක කරන්න කටයුතු කරන්න කියලා ඉල්ලමින් මුදල් අමාත්‍යාංශ ලේකම් එස්.ආර්. ආටිගල මහත්තයා රජ්‍ය අමාත්‍යාංශ ලේකම්වරුන් සහ අදාළ අංශ වෙත චක්‍රලේඛයක් ජනවාරි 18 වෙනිදා යොමු කරලා තියෙනවා. ඒ කියන්නේ ළඟදී අනිවාර්යයෙන්ම අර්ධ රාජ්‍ය සේවකයන්ටත් මේ රුපියල් 5000 ලැබෙයි කියන කාරණය අද සිළුමිණ වාර්තා කරනවා. මේ ටිකක් සහනයක් ලැබෙන කතාවක් සමීර කිව්වේ. දැන් අර ගොඩක් අය පහුගිය දවස්වල ලොකු ගැටලුවක හිටියා හාල් කිලෝ එකක්වත් ගන්න මුදල් තියෙයිද නැද්ද කියලා. හාල් ගැන වැඩි අවධානයක් යොමු වුණා පහුගිය කාලේ. අපි දැක්කා විවිධ ජාවාරම් සිද්ධ වෙන ඔය අතරදී හාල් මෝල් හිමියන් ඔවුන්ට හිතුමනා අපිට හාල් මිල වැඩි කරන්න කටයුතු කළා. මේ හාල් ගැන ටිකක් ලොකුවට ක්‍රියාත්මක වෙන ජාවාරමක් පිළිබඳව අද දිවයින ඉරිදා සංග්‍රහයේ ප්‍රධාන සිරස්තලයේ වෙන්නේ රට හාල් වලට ලෝකල් ලේබල් අලවා විකුණන ජාවාරමක් කියලා අද
දිවයින ප්‍රධාන සිරස්තලයේ මේ විදිහට වෙන්වෙන්නේ හාල් මෝල්ලු දෙදෙනෙක්ගේ පිටුපස්සේ ඉන්නවලු. චමින්ද සිල්වා මේ ගැන ලියන්නේ සහල් ආනයනයට ඕනෑම අයෙකුට අවස්ථාව ලබා දීම නිසා මෙරට මහා පරිමාණ සහල් මෝල් හිමියන් දෙදෙනෙක් විදේශ රටවලින් අඩු මිලට සහල් ගෙන්වා නැවත සකස් කර ඔවුන්ගේ වෙළඳ නාමයෙන් වෙළඳ පොළට මුදා හැරීමේ ජාවාරමක් ක්‍රියාත්මක කර ඇතැයි ජාතික ගොවි ජන සම්මේලනයේ සභාපති අනුරාධ තෙන්නකෝන් මහත්තයා දිවයින පුවත්පතට කිව්වා කියලා තියෙනවා. දැන් මේ විදිහට කරන්නේ කවුද? ඔබට හොඳට හුරුපුරුදු නම් කීපයක් තියෙන හාල් මෝල් හිමියෝ තමයි මේ විදිහට කරලා තියෙන්නේ. මේ මහා පරිමාණ සහල් මෝල් හිමියන් සිය මුදල් යොදවා ව්‍යාජ සහල් ආනයනකරුවන් මගින් ගෙන්වා ඇති සහල් කන්ටේනර් 30ක් පමණ ඔවුන්ට අයත් සහල් මෝල් වෙත වරායෙන් ගෙන ගොස් ඇති බවද ප්‍රකාශ කරලා තියෙනවා. මේ හාල් මෝල් හිමියන් විදේශ රටවලින් ගෙන්වා ඇති සහල් පොලිෂ් කර මෙරට නිෂ්පාදනය කළ සහල් ලෙස ඔවුන්ගේ වෙළඳ නාමයන් යටතේ වැඩි මිලට වෙළඳ පොළට නිකුත් කර අධික ලාභයක් ලබන බවත් තෙන්නකෝන් මහත්තයා කියලා තිනවා. මෙවැනි මෝල් හිමියන් වී කිලෝව රුපියල් 90ක් වැනි මිලකට මිලදී ගන්නා බවට ප්‍රකාශ කර ගොවි නිෂ්පාදනය කරන වී මිලදී ගන්නා බවත් කිලෝවක් සකස් කිරීම සඳහා වී කිලෝ 1.6ක් වැය වෙන බවත් ඔහු ප්‍රකාශ කළ තිනවා. යන සහල් කිලෝවක් නිපදවීම රුපියල් 145ක් 150ක් වැනි වියදමක් දැරීමෙන් පසු නාඩු සහල් කිලෝවක වෙළඳ පොළ මිල රුපියල් 175ත් 180ක් වීම වැළැක්විය නොහැකි බවත් ඔහු ප්‍රකාශ කළ තියෙනවා කියලා අද ওই විදිහට කියනවා දිවයින පුවත්පත. අපි දැක්ක පහුගිය කාලේ පුරාවටම සමීර මේ වැඩේ ක්‍රියාත්මක වුණා. ඉස්සරත් මේ වැඩේ වුණා. පිට රටින් හාල් ගෙනල්ලා පොලිෂ් කරලා කීරි සම්බා කියයි නැත්නම් සම්බා හාල් කියයි විකුණනවා විවිධ වෙළඳ නාම යටතේ. හැබැයි ඒ විකුණන්නේ ටිකක් වැඩි මිලට රුපියල් 200 ගානට දැන් හාල් ගිහිල්ලා තියෙන්නේ. ඉතින් රුපියල් 90ට ගත්තත් 200 ගානට විකුණනකොට සෑහෙන්න ලොකු ලාභයක් තියාගෙන මේ වැඩ කටයුතු කරන්න පුළුවන්. වාහන එක පිට එක ගන්නත් මේ මෝල් හිමියන්ට හැකියාව තියෙනවා මේ විදිහට මේ හාල් අලෙවි කරලා. ඉතින් අර කන බත්පතටත් මේ විදිහට වංචා කරනවා නම් ඉතින් මේ අය ගැන තව කවර කතාවද? අපිට කියන්න තියෙන එච්චරයි. අද දිවයින පොත්පතේ ගැන ලියන අතරේදී දිවයින තවත් කතාවක් මේ විදිහට කියනවා. මේ ඖෂධ මිලට ගන්න කෝටි 4500ක් ගිහින් කියලා පහුගිය දවස්වල අපි දැක්කා. ඖෂධ පිළිබඳව වැඩියෙන් කතා වෙනවා. අපේ රටේ නිෂ්පාදනය කරන ලෝටස් ෆාමා ඖෂධ මේ නිෂ්පාදනාකාර 3 පිළිබඳවත් අපි පහුගිය සතියේදී කතා කළා. ඔය අතරේ ඖෂධ මිලට ගන්න කෝටි 4500ක් ගිහින් කියලා උපාලිද සේරම් දෙවියනට ලියනවා. මේ වසරේ ඖෂධ මිලදී ගැනීම සඳහා ඖෂධ නිෂ්පාදන ආයතන සහ නියාමන රාජ්‍ය අමාත්‍යාංශය මේ මුදල වැය කරලා තියෙනවා කියලා අද දවසේදී දිවයින පුවත්පත කියනවා. අමාත්‍යාංශයට රුපියල් කෝටි 4500ක මුදලක් රජය වෙන් කර ඇතැයි අමාත්‍යාංශයේ ලේකම් සමන් රත්නායක මහත්තයා කියලා තියෙනවා. ඉන් රුපියල් කෝටි 1400ක් රජයේ රෝහල්හි ඔක්සිජන් මිලදී ගැනීමටත් රුපියල් කෝටි 700ක් ඖෂධ මිලදී ගැනීමටත් රාජ්‍ය ඖෂධ නීතිගත සංස්ථාව වෙත වෙන් කර ඇති බවද සඳහන් කරලා තියෙනවා. මේ වන විට මෙරටට අවශ්‍ය සේලයින් දේශීයව නිපදවන බවත් ඒ පෞද්ගලික අංශයේද සහාය තිබ රාජ්‍ය ඖෂධ නිෂ්පාදන සංස්ථාව මකින් රජයේ රෝහල් වෙත බෙදා හරින බවත් ලේකම්වරයා වැඩිදුරටත් කිව්වා කියලා අද දිවයින පුවත්පත ඔය විදිහට කියනවා. පහුගිය සිකුරාදා දවසේ පැවැත්වුණා ජනාධිපති මාධ්‍ය කේන්ද්‍රයේ විශේෂ මාධ්‍ය හමුව. මේ මාධ්‍ය හමුවේදී අනාවරණය වෙච්ච තොරතුරු දිවයින ওই විදිහට ලියනවා. අපි අර පාරේ ලයිට් ඕෆ් කරන්න කිව්වා වගේම අනවශ්‍ය තැන්වල විදුලි පහන් නිවා දමන එක ලයිට් ඕෆ් කරන එක ඉතාමත් වටින දෙයක් බවට මේ දවස්වල පත් වෙලා තියෙනවා. ගෙවල් දොරවල් වල විතරක් නෙමෙයි ආයතනවල මම හිතන්නේ ඉදිරියේ මේ සතියේ තීරණයක් ගනි අනිවාර්යයෙන්ම රාජ්‍ය ආයතන සම්බන්ධයෙන් අනවශ්‍ය දේවල් AC සමහර තැන්වල ඔන් කරලා හැබැයි මිනිස්සු කවුරුවත් නැහැ. ඉතින් ඒ තැන්වල වැඩ කරන්නේ ෆෑන් දාලා ලයිට් දාලා මේ විදිහට තියෙනවා අපි දකිනවා. ඉතින් මේවා පුළුවන් තරම් අඩු කරගන්න අපිට පුළුවන් නම් එන ව්‍යසනය එන අර්බුදය අපිට පොඩ්ඩක් මේ ඈතකට යවා ගන්න පුළුවන්. වෙන කරන්න දෙයක් නැහැ. දැන් පායන කාලයක් දිගට එන්නේ අප්‍රේල් මාසයේ විතර තමයි වැස්ස අපේක්ෂා කරනවා කියලා කියන්නේ. ඉතින් මේ තත්ත්වයට එක්ක ජල විදුලියේ ප්‍රශ්නයක් තියෙනවා. ඒ වගේම ඉන්ධනවල ගැටලුවක් තියෙනවා. එහෙමනම් අපි ලයිට් නැතුවද ඉන්නේ? මීට අමතරව ඉටිපන්දනුත් ප්‍රශ්නයක් වෙලා දැන්. ඉටිපන්දමත් තිබුණ ගන්න මේ රුපියල් 5ට තිබුණ ඉටිපන්දම රුපියල් 10ට වගේ විකුණනවා කියලා පාරිභෝගිකයන් චෝදනා කරනවා. මේ හැම දෙයක් අතරෙම මැතිසභේ වාර්ෂික ජල විදුලි බිල කෝටි 8යි කියලා මේ ආකාරයෙන් වාර්තා කරනවා. පවතින ආර්ථික තත්ත්වයේ හමුවේ පාර්ලිමේන්තුවේ විදුලිය සහ ජලය වෙනුවෙන් වාර්ෂිකව වැය කරන මුදල රුපියල් කෝටි 8ක් දක්වා ඉහළ නැගලා තියෙනවා කියලයි එහි මූල්‍ය වාර්තාවල මේ ආකාරයෙන් සඳහන් වෙන බව ලංකාදීපය කියන්නේ. පාර්ලිමේන්තු සංකීර්ණයට විදුලිය හා ජලය සැපීම සඳහා 2020 වසරේදී පමණක් රුපියල් 7 කෝටි 46,25,323ක මුදලක් වැය වෙලා තියෙනවා කියලත් මේ ආකාරයෙන් වාර්තා කරනවා. ඉතින් අවශ්‍යම තැන්වල අවශ්‍ය විදිහට විදුලිය පාවිච්චි කරන එක ජලය පාවිච්චි කරන එක වටිනවා. එහෙම නැතුව අනවශ්‍ය විදිහට පාවිච්චියක් වෙනවා නම් එතන තියෙන්නේ අනිවාර්යයෙන්ම නාස්සියක්. ඉතින් ඒ නාස්සිය රටටම බලපානවා. ඒ නිසා ඒ සියලු ආයතන සම්බන්ධයෙන් ඉදිරියේදී තීන්දුවක් ගනි.
ඔය අතර සමීර විදුලි සැපයුම අර්බුදයක් බවට පත් වෙලා තියෙනවා. අපි හැමෝම දන්න කාරණාව. රටේ තොටේ ඇහෙන කරුණු කාරණා එක්ක අද දවසේ ජාතික පුවත්පතුත් ඒ ගැන කියලා තියෙනවා. දෙවියනට මේ විදිහට පුවතක් ලියවෙනවා. විදුලි සැපයුම වැටඋඩ බලාකාරයක් ලෙඩ දුන්නොත් කප්පාදුව ෂණිකව සිද්ධ වෙනවා කියලා ශිරාන් රණසිංහ ලියන්නේ. ඒ පුවත අද දවසේ දෙවියන පුවත්පතට මේ විදිහට ලියන්නේ. සමීර අපිට අවධානය යොමු කරන්න පුළුවන් මේ කාරණාව පිළිබඳව. අද දෙවියන ලියනවා ශිරාන් රණසිංහ ලියන්නේ මේ පිළිබඳව මෙරට දෛනික විදුලි ඉල්ලුම මෙගාවොට් 2630 ලබා දෙන්නේ ඉතා අසීරුවෙන් බැවින් දැනට ක්‍රියාත්මක යම් කිසි එකදු බලාගාරයක හෝ දෝෂයක් මතුවහොත් එතැන් පටන් රටේ විදුලි කප්පාදුවක් ක්ෂණිකව සිදුවේ හැකියයි ලංකා විදුලි බල මණ්ඩලය කියා සිටී. ඉකුත් සති කිහිපෙදී මෙරට සියලු බලාගාර එක දිගට ක්‍රියාත්මක කරමින් රටේ දෛනික විදුලි අවශ්‍යතාව පිරිමසන බවින් ඕනෑම මොහොතක මෙම යන්ත්‍රය අක්‍රියවීමට හැකි බවද ලංකා විදුලි බල මණ්ඩලයේ ඉංජිනේරුවරු කියා සිටිති. කැලණිතිස්ස බලාගාර පරිශ්‍රයට හා සපුගස්කන්ධ බලාගාරයට ඉන්ධන ලබා දී තිබුණත් විදුලි සැපයුම සාමාන්‍ය පරිදි පවත්වාගෙන යන බවට පාරිභෝගිකයන්ට සහතික විය නොහැකි බවද අධිකාරිය කියා සිටියා කියලා අද දිවයින පුවත්පත ඔය විදිහට කියනවා. දැන් හදිස්සිය හරියක බලාගාරයක ජනන යන්ත්‍රයක් අක්‍රිය වුණොත් එහෙම ක්ෂණිකව විදුලි කප්පාදු කරන්න සිද්ධ වෙනවා කියලා විදුලි බල මණ්ඩලයේ පැත්තෙන්ම ඔය විදිහට අපිට ඇහෙනවා. ඉතින් රටේ ජනතාව විදිහට අපිට කියන්න තියෙන ඉටිපන්දන් ලෑස්ති කරගෙන ඉන්න කියලා තමයි. දැන් විදුලි සැපීමට බාධා එල්ල වෙන්න පුළුවන්. මේක ගෝලීය තත්ත්වයක් එක්ක ආවා කියලා කියනවා. ඉන්ධන ගන්න ඩොලර් නැතිකම හින්දා වුණා කියලා කියනවා. ඒ කොහොම වුණත් ජනතාව අපහසුතාවයට පත් වෙන එක තමයි සිද්ධ වෙන්නේ. අද දිවයින ඔය ගැන ලියන්නේ. ඔව් මේ අතරේ තමයි අරුණ පත්‍රයේ අද වාර්තා කරලා තියෙන්නේ ලංවීම IOC එකට ලං වෙනවා කියලා. මේ සම්බන්ධයෙන් තොරතුරු වාර්තා කරනවා. මේ ඩීසල් විදුලි බලාගාර වෙනුවෙන් ඍජුවම ඉන්දීය තෙල් සමාගමෙන් IOC එකෙන් LICO එකෙන් ඉන්ධන මිලදී ගැනීම සඳහා ලංකා විදුලි බල මණ්ඩලය සූදානම් වෙනවා. විශේෂ භාර අමාත්‍යවරයා සහ විදුලි බල මණ්ඩලයේ සභාපතිවරයා එක්ව මේ ආකාරයෙන් ඉන්දීය තෙල් සමාගමත් එක්ක සාකච්ඡා කරලා තෙල් ලබා ගැනීම පිළිබඳව යම් ආකාරයකින් ඉදිරියේදී කටයුතු සොයා බලනවා මේ IOC එකෙන් කියලායි වාර්තා කරන්නේ. මීට අදාළ සාකච්ඡා පවත්වමින් ඉන්නවා කියලා කියනවා. පවතින ඩොලර් අර්බුදයක හේතුවෙන් කංජ තෙල් නීතිකා සංස්ථාවෙන් තවදුරටත් ඉන්ධන ලබා ගැනීම ගැටලු සහගත බව පෙන්වා දුන් සාමාන්‍ය අධිකාරිවරයා වැඩ බලන සාමාන්‍ය අධිකාරිවරයෙක් ඉන්නේ විදුලි බල මණ්ඩලයේ. ඉතින් ඒ අනුව ඉන්දීය තෙල් සමාගම සමග පවත්වන සාකච්ඡා සාර්ථක වුණොත් යම් නිශ්චිත මාස ගණනාවක් වෙනුවෙන් ගිවිසුම් අත්සන් කරමින් ණය පදනමින් අඛණ්ඩව ඉන්ධන ලබා ගැනීමේ හැකියාව තියෙනවා කියලා ඔහු සඳහන් කරන්නේ. ඉතින් එහෙම ණය පදනමින් හරි ලබාගෙන අදාළ බලාගාර ටික දුවන්න ඕනි. කොහොමත් මේක මේ අවුරුද්දේ විතරක් තියෙන අර්බුදයක් නෙමෙයි. හැම අවුරුද්දෙම ජනවාරි සහ අප්‍රේල් කාල සීමාව තුළ ජලයේ ප්‍රශ්නයක් තියෙනවා. ලංකාවේ වැස්සේ ජල පෝෂක ප්‍රදේශවලට විදුලි බලාගාර ප්‍රදේශවලට ජලය අඩුවීමක් තියෙනවා. වර්ෂාවේ අඩුවීමක් තියෙනවා. ඉතින් මේකත් එක්ක තමයි මේ අර්බුදය නිර්මාණය වෙන්නේ. බොහෝ විට මේ විදුලිය ලබා දෙන්නේ මේ කාල සීමාව තුළ තාප බලාගාර වලින් සහ ඉන්ධන මත යැපෙන බලාගාර වලින්. හැබැයි මෙවර ඒක කරගන්න විදියක් නැහැ. ඉන්ධන අර්බුදයක් තියෙනවා. ඉතින් මේක තමයි ප්‍රශ්නයක් විදිහට මේ ආකාරයෙන් උඩට ඇවිල්ලා තියෙන්නේ. මේ අතරේ විදුලි බල ඇමතුමා කියලා තියෙනවා අපි මේ අර්බුදය පාලනය කරමින් යනවා කියලා. ඒ ගැන අද දිවයින වාර්තා කරනවා. ඉක්මනට රටට හොඳ කාලයක් එනවා කියලායි ගාමිණී ලොක්ගේ අමාත්‍යතුමා කියන්නේ. එතුමගෙන් අහනවා ඔබ විදුලි බල ඇමතිවරයා විදිහට පහුගිය දිනවල දිගින් දිගටම ප්‍රකාශ කළා විදුලිය කැපීමක් සිදු කරන්නේ නැහැ කියලා. නමුත් පහුගිය දිනවලදී දිගටම විදුලිය විසන්ධි වීමක් වුණා. ඒ ආකාරයට විදුලිය විසන්ධි වීම සිද්ධ වුණේ කොහොමද කියලා අහනවා. අපි අපේක්ෂා කරන්නේ රටේ විදුලිය විසන්ධි කිරීමකින් තොරව පවත්වාගෙන යන්න. එම අපේක්ෂාවෙන් තමයි එම ප්‍රකාශය කළේ. නමුත් නොයැලැක්විය හැකි හේතුවක් නිසා තෙල් සංස්ථාවෙන් අපේක්ෂා කළ ආකාරයට ඉන්ධන නොලැබීම නිසා විදුලිය විසන්ධි කිරීමට සිද්ධ වුණා කියලා ඔහු සඳහන් කරනවා. අනපේක්ෂිත විදිහට තමයි ඒක උනේ කියලා. තොරතුරු නොදැන එමතුමා කලින් කතා කරාත් දන්නෙත් නැහැ. එම නිසා තමයි පැය එකමාරක් වැනි කාලයක් විදුලිය ලබා දෙන්න නොහැකි උනේ කියලා කියනවා. විදුලිය විසන්ධි විය හැකි කාලසටහනක් පිළිබඳව ජනතාව දැනුවත් කළේ විදුලිය විසන්ධි කිරීමට සිද්ධ වුණොත් ජනතාව ඒ පිළිබඳව කල්තියා දැනුවත් විය යුතු නිසා ඒ ආකාරයට ජනතාව දැනුවත් කළත් පහුගිය දින කිහිපෙම විදුලිය විසන්ධි කළේ නැහැ කියලා එමතුමා කියනවා. දැනුවත් කරන වෙලාවට විදුලිය විසන්ධි කරන්නේ නැහැ. හැබැයි දැනුවත් කරන්නේ නැති වෙලාවට විදුලිය විසන්ධි කරනවා නම් ඒක තමයි ඊළඟ ප්‍රශ්නය බවට පත් වෙන්නේ. මොකද කුඩා කර්මාන්ත ශාලා තියෙනවා, ඒ වගේම රෝහල් තියෙනවා, අත්‍යවශ්‍ය විදුලිය අත්‍යවශ්‍ය ආයතන ගණනාවක් තියෙනවා. ඉතින් මේ මිනිස්සුන්ට ලෑස්ති වෙන්න පුළුවන් විදුලිය විසන්ධි වීමක් වෙනවා නම් ජෙනියක් තියෙනවා නම් පොඩියට හරි ඒවා ලෑස්ති කරගෙන කටයුතු කරන්න පුළුවන්. හැබැයි එහෙම නැතුව විදුලිය විසන්ධි කරනවා නම් මේක තමයි ගැටලුවක් බවට පත් වෙන්නේ. එහෙම තැන් වාර්තා වුණා අපිට විදුලිය කපනවා කියලා කපන්නේ නැහැ. හැබැයි
කපන්නේ නැහැ කියලා කියන්නේ නැතුව විදුලිය විසන්ධි කරනවා. ඉතින් මේක තමයි ගැටලුවක් බවට පහුගිය දවස්වල සමහර තැන් වලින් වාර්තා වුණේ. මේ අතරේ පාට්ලි සමාවන්න උදේ ගම්මන්පිල මහත්තයා කියනවා දෙගොල්ලෝ මේකට හිටපු අය ඒ හින්දා සමහර තැන්වල නේද අපිට එහෙම කියවෙනවා. මම කිව්වේ දෙන්න තෙල් නැහැ කියලා මේ උදේ ගම්මන්පිල මහත්තයා කියලා තියෙනවා. බලශක්ති ඇමති නීතිඥ උදේ ගම්මන්පිල මහත්තයා මේ ආකාරයෙන් සඳහන් කරනවා. ඔහු කියනවා රටේ විදුලි අර්බුදයක් තියෙනවා. ඔබ තෙල් දෙන්න බෑ කියනවා. එහෙම කියන්න පුළුවන්ද? බලන්න දෙන උත්තරේ තෙල් දෙන්න බෑ කිව්වේ නෑ දෙන්න තෙල් නෑ කියලායි කිව්වේ කියලා උදේ ගම්මන්පිල සඳහන් කරනවා. නමුත් ඩොලර් දුන්නොත් තෙල් දෙන්න තියෙනවා කියලා ප්‍රශ්නයක් අහනවා. අපිටත් තෙල් නිකන් දෙන්න නෑනේ. ඇත්තෙන්ම විදුලි වල මණ්ඩලය අපිට කලින් කිව්වේ විදුලි නිෂ්පාදනයට ප්‍රමාණවත් ජලය තිබෙනවා. ජනවාරි මාසයට ඩීසල්වත් දෙවිතෙල්වත් අවශ්‍ය වෙන්නේ නෑ කියලා කියනවා. ජනවාරි 7 වෙනිදා දෙවිතෙල් අවශ්‍යයි කියලා කිව්වද කියලා ප්‍රශ්නයක් අහනවා. ඔව් තෙල් තොග ප්‍රමාණවත් ලෙස තිබූ නිසා ඉල්ලූ වහාම අපි ඒවා ලබා දුන්නා. ජනවාරි 13 වෙනිදා සිට ඩීසල් අවශ්‍යයි කියලා අපිට දැන්නුවේ ජනවාරි 11 වෙනිදා. අවාසනාවට විදේශ විනිමය අර්බුදය නිසා අපිට තියෙන සීමිත ඩීසල් තොගයක්. ඒ නිසා අපිට ඔවුන්ගේ ඉල්ලීම් ඉෂ්ට කරන්න බැරි වුණා කියලයි උදේ ගම්මන්පිල මහත්තයා කියලා තියෙන්නේ. ඉතින් අර එතුමා මේ හරියට ගිරේට අහුවෙච්ච පුවක් ගෙඩිය වගේ එක පැත්තකින් ජනතාව බලන් ඉන්නවා වාහන එලවන්න අපිට තෙල් තියෙන්න ඕනේ, ඩීසල් තියෙන්න ඕනේ, පෙට්‍රල් තියෙන්න ඕනේ කියලා. ඒ දේවල් නැති වුණොත් ඒත් බැනුම් අහන්නේ උදේ ගම්මන්පිල මහත්තයෝ. ඔය අතරේ එතුමා අනිත් පැත්තෙන් හිර වෙලා ඉන්නවා මේ විදුලිය නිෂ්පාදනය කරන්නත් එතුමාගෙන් ඉන්ධන ඉල්ලනවා. ඉතින් එතුමාට හිතා ගන්න බැරුව ඇති මොකද්ද කරන්න කියලා. ඔව් රටේ නිෂ්පාදන කටයුතු සඳහා අනිවාර්යයෙන්ම මේ ඉන්ධන අවශ්‍යයි. ඉතින් විදුලි බල මණ්ඩලයට දීලා මේ විදුලිය දෙනවද නැත්නම් රටේ නිෂ්පාදන කටයුතු වලට එදිනෙදා සාමාන්‍ය ජීවිතයේ අවශ්‍යතාවලට ඉන්ධන ලබා දෙනවද මේ අර්බුදය තියෙන. ඉතින් මේ අර්බුදය තේරුම් අර ගැනීම සියලු දෙනාගේම වගකීමක්. යන්න තියෙන අත්‍යවශ්‍ය ගමනක් යන්න. ඒ වගේම විදුලිය සම්බන්ධයෙන් කතා කරද්දී අනවශ්‍ය හැම ලයිට් එකක්ම ඕෆ් කරන්න අනවශ්‍ය වෙලාවල් වලට ඕන තරම් ලයිට්ස් ඔන් කරලා ඇති. ඉතින් ස්විච් ඔන් කරලා ඇති ඒවා ඕෆ් කරොත් එහෙම අපිට අපේ ජීවිතේ ඔන් කරගෙන යහතින් ඉස්සරහට යන්න පුළුවන්. නැත්නම් අර්බුද ගණනාවකට තවදුරටත් මැදි වෙන්න සිද්ධ වෙනවා. මේ අතරේ තමයි මව්බිම් වාර්තා කරන්නේ ලොකු බලාගාර 4ක් ළඟදීම ඩවුන් කියලා. මේ ඩවුන් වෙන්නෙත් අනිවාර්යෙන්ම මේ ඉන්ධන ප්‍රශ්නෙත් එක්ක තමයි. මේ පිළිබඳව තොරතුරු දිගින් දිගටම අරන් ආවා. හැබැයි නජිත් මේවා කලින් දැනගෙන මේ සඳහා විසඳුම් යෝජනා කරලා ඒ ප්‍රතිපත්ති ක්‍රියාත්මක කරන්න කටයුතු කරලා තිබුණා. සාම්පූර් බලාගාරයේ හොඳම උදාහරණය. සාම්පූර් බලාගාරය හදන්න දුන්නේ නැහැ. මේවා මේ කඩාකප්පාකාරී වැඩ විදිහට වෘත්තීය සමිතිය යොදවලා විවිධ දේශපාලන කණ්ඩායම් ඊට පස්සේ ඒවා නැවැත්තුවාට පස්සේ ඒගොල්ලෝ ස්තුතියි කියලා දාලා තිබුණා. හැබැයි දැන් විදුලි අර්බුදයක් නිර්මාණය වුණාට පස්සේ ආපහු චෝදනා කරනවා මෙන්න පාලකයෝ අවුරුදු 70 ගානක් තිස්සේ බැලුවේ නෑ දැන් රටේ ජනතාවට විදුලි අර්බුදයක් නිර්මාණය වෙලා තියෙනවා කියලා. මේක තමයි දේශපාලනය කියන්නේ. එක පැත්තකින් හොදක් කරන්න යනකොට ඒ හොඳ කරන්න දෙන්නේ නැහැ. හැබැයි නරකක් වෙනකොට නරකට කෑ ගහනවා මෙන්න නරකක් වෙන්න යනවා කියලා. උද්ගත වෙලා තියෙන මේ දැවිතෙල් හිඟය මත ජාතික විදුලි බල පද්ධතියට විශාල දායකත්වයක් ලබා දෙන සපුගස්කන්ධය වගේම බත්තල උතුරු ජන්නය සහ කෙරවල පිටිය බලාගාර මේ විදුලි බලාගාර 4 ඉදිරි දින කිහිපයේදී අනහිටීමේ අවදානමක් මතුවලා තියෙනවා කියලයි විදුලි බල මණ්ඩලයේ ජ්‍යෙෂ්ඨ ප්‍රකාශකයෙක් කියලා තියෙන. ඒ සම්බන්ධයෙන් අද මේ ආකාරයෙන් තොරතුරු වාර්තා කරනවා. අද ඒ ගැන කියන්නේ මව්බිම් පත්තරේ. අර සමීර සඳහන් කරපු කාරණාව සාම්පූර් බලාකාරය කඩිනමින් ඉදි කරන්න කියලා සමාජයේ ලොකු ඉල්ලීමක් තියෙනවා. ඒ අතරේ විදුලි ඉංජිනේරු සංගමයත් ඒ ගැන කියලා තියෙනවා. මේ නොරොච්චොල බලාකාරයේ අංක 4 අධීර පටන් ගන්න කියලා තියෙනවා. මේ දේවල් ප්‍රමාද හින්දා තමයි දැනට විදුලි කප්පාදුවක් සිද්ධ වෙන්නේ කියලා තියෙනවා. අද ඉරිදා ලංකාදීප ඒ ගැන ලියනවා. ඉදිරි කප්පාදු නවත්ත ගන්න සාම්පූර් ඉදි කරන්න විදුලි ඉංජිනේරු සංගමයේ ඉල්ලීමක් කළා තියෙනවා. උපුල් වික්‍රමසිංහ මේ ගැන ලියන්නේ තවත් වසර කිහිපයකින් විදුලි අර්බුදයක් ඇතිවීම වැළැක්වීම සඳහා අත්හැර දමන ලද සාම්පූර් බලාකාරය හා නොරොච්චෝල අංක 4 ජනන ඒකකය වහා ඉදි කළ යුතු බව ලංකා විදුලි බල මණ්ඩලය විදුලි ඉංජිනේරු සංගමයේ සඳහන් කළා තියෙනවා. එම සංගමේ ලේකම් ඉංජිනේරු ධම්මික විමලරත්න මහතා ප්‍රකාශ කළේ දැන් පවතින විදුලි අර්බුදයට හේතුව 2015-2035 ජනන සැලසුමින් යෝජනා වූ මෙගාවොට් 500ක පද්ධතියක් සහිත සාම්පූර් ගල්ලංගුරු බලාකාරය ඉදි නොකිරීම බවත් ඉන්දියාව සමග යලි සාකච්ඡා කර අදාළ බලාකාරය ඉදි කිරීමේ හැකියාව පිළිබඳව සොයාබලන එකත් වැදගත් කියලා ඔවුන් කියලා තියෙනවා. මෙගාවොට් 300ක ධාරිතාවෙන් යුත් නොරොච්චෝල ගල්ලංගුරු බලාකාරයේ සිව්වැනි ඒකකයේ ඉදි කිරීම වත්මන් රජය මකින් ප්‍රතික්ෂේප කළ බව කී මහතා ගල්ලංගුරු මකින් රුපියල් 10ක් 12ක් අතර අඩු මිලකට විදුලිය ඒකකයක් ජනනය කිරීමේ හැකියාව ගැන අවධානය යොමු වෙලා තියෙනවා කියලා ඔවුන් වැඩිදුරටත් කියලා තියෙනවා. හැබැයි මේ සියල්ල ගල්ලංගුරු බලාකාර තාප විදුලි බලාකාර
පුනර්ජනනීය බලශක්තිය පාවිච්චි කරලා විදුලිය උත්පාදනය කරන්න ලෝකෙම අලුත් ප්‍රවණතාවක් ඇති වෙලා තියෙනවා. ඒ ප්‍රවණතාවට යන අතරේදී ගල් අඟුරු බලාගාර තවදුරටත් ඉදි කළ යුතුද, ඉදි කරන්න ඕනේද කියන කාරණාවත් ටිකක් හිතට ගත්තොත් හොඳයි. මොකද අපි මේ කෙටි කාලීන ළඟ තියෙන දේ ගැන හිතලා, කෙටි කාලීන සුවය ගැන හිතලා ඔය දේවල් සැලසුම් කළාට මේ දේවල් වලින් අනාගත පරපුරට වෙන බලපෑම කොයිතරම් දරුණුද, ප්‍රතිවිපාක කොයිතරම් දරුණුද, මේ දේවල් ගැනත් හිතන්න ඕනේ. ඒ නිසාම තමයි අලුත් ප්‍රතිපත්තියකට ජනාධිපතිතුමන් මුල් පුරලා තියෙන පුනර්ජනනීය බලශක්තිය. මේ සුළං බලය ඕන තරම් තියෙනවා අපේ රටේ ප්‍රදේශවල. හිරුවෙලිය පැය 24න් වැඩි ප්‍රමාණයක් හිරුවෙලිය ලැබෙන රටක් අපි. ලෝකයේ අනිත් රටවල් ගත්තාම හිරුවෙලිය ලැබෙන්නේ නැති. මේ හීතල හිම එක්ක ජීවත් වෙන බොහෝ පිරිසක් ඉන්නවා. හැබැයි එයාට හිරුවෙලිය නැහැ. අපිට තියෙනවා. මේ ශක්තිය පාවිච්චි කරන්න ඕනේ. ජල විදුලිය අපි පාවිච්චි කරනවා. හැබැයි ඒකත් කළමනාකරණයකින් යුතුව පාවිච්චි කරන්න ඕනේ. වහින කාලෙට හොඳට විදුලිය නිෂ්පාදනය කරලා අඩු කාලෙට මේ විදිහට විදුලිය කැපෙනවා නම් ඒකේ තේරුමක් නැහැ. ජලාශය හදන්න ඒවා ගබඩා කරලා තියාගන්න. ඉතින් ඒ දේවල් ගැන ටිකක් අවධානය යොමු කළ යුතුමයි. අනිවාර්යෙන් ඉතින් මේ අර්බුදයත් එක්ක නොරොච්චෝලේ ගැටලුවක් තියෙනවා. ඉතින් මේ නොරොච්චෝලේ ප්‍රශ්නය 24 වෙනිදා ඉවර වෙනවා කියලා සිළුමිණ වාර්තා කරනවා. නොරොච්චෝලේ විදුලි බලාගාරයේ අක්‍රිය වෙලා තියෙන විදුලි ජනන යන්ත්‍රයේ නිෂ්පාදන කටයුතු අක්‍රිය කරලා ජනවාරි 24 වෙනිදා වෙන විට මෙගාවොට් 300ක විදුලි ධාරිතාවක් ජාතික විදුලි වල පද්ධතියට ලබා දීමට හැකියාව ලැබෙනවා කියලයි මේ ආකාරයෙන් වාර්තා කරන්නේ. මේ නිෂ්පාදන කටයුතු සක්‍රිය කරලා තමයි ජනවාරි 24 වෙනිදා වෙන විට මේ මෙගාවොට් 300ක විදුලි ධාරිතාවක් ජාතික විදුලි වල පද්ධතියට ලබා දෙන්න හැකියාව ලැබෙන්නේ. මේ වෙනකන් අක්‍රිය වෙලා තියෙන මේ කොටස දින 6කට අවශ්‍ය වන ඉන්ධන ඩීසල් විදුලි බලාගාර සඳහා සිකුරාදා වන විට ලැබී තිබුණා. ඉතින් ඒ අනුව සපුගස්කන්ධය හා කැලණිතිස්ස බලාගාරද ගැටලුවකින් තොරව ක්‍රියාත්මක වෙන්න හැකියාව ලැබුණා කියලා විදුලි බල අමාත්‍යාංශය සිකුරාදා වුණ තත්ත්වයේ වාර්තා කරනවා. ඉතින් සිකුරාදා තත්ත්වෙ මේ වෙද්දී තියෙන සඳ වෙනකන් තමයි විදුලිය ලබා දෙන්න, අඛණ්ඩව විදුලිය ලබා දෙන්න හැකියාවක් ලැබෙනවා කියලා විදුලිය විසඳවීමකින් තොරව විදුලි බල ඇමතුමා කියලා තියෙන සඳයන් පස්සේ සාමාන්‍ය අධිකාරියතුමාත් කියනවා යම් ආකාරයක විදුලිය බිඳ වැටීමක් සිද්ධ කරන්න සිද්ධ වෙනවා, විදුලිය විසඳවීමක් කරන්න සිද්ධ වෙනවා කියලා මේ අර්බුදයත් එක්ක. ඉතින් මේ සියල්ලත් එක්ක මේ නජිත් කිව්ව කාරණා ඉතා වැදගත්. සුනිත්‍ය බලශක්තියට අපි කොහොමද යන්නේ ඊළඟ අවුරුදු කිහිපය ඇතුලේ අපි මේ විදුලි අර්බුදයක් ඇති නොවෙන්න වග බලා ගන්න කොහොමද? රටට අපේ ඝර්මකලාපීය රටක්, සමකය ආසන්න රටක් විදිහට අපිට ඕන තරම් හිරුවෙලිය තියෙනවා. ඇයි අපි එහෙනම් සෝලර් පවර් වලට මෙච්චර කාලයක් වැඩි අවධානයක් යොමු කරේ නැත්තේ? මේවා යම් යම් කුඩා කර්මාන්ත විදිහට ගොඩනැගිලා නිවාස වලට පොඩි පොඩි යුනිට් දෙන්න පටන් ගත්තා. හැබැයි ඒවා තාමත් සීග්‍රේන් මේවා ඉතා දියුණු තත්වයෙන් විවිධ ආයතන වලට ලබා දෙන්න කටයුතු කිරීමක් කරේ නැහැ. අපි අවුව ගැන හිතුවේ නැහැ, අපි හුළඟ ගැන හිතුවේ නැහැ. ඉතින් ඒ නිසා ඉදිරියේ ඉතා වැදගත්. ඉදිරිය සම්බන්ධයෙන් කතා කරද්දී සුරේෂ් නුවන් තාරක ගෙනෙන වාර්තාව අපි බලමු. මේ තමයි රටේ අනාගතය. පුනර්ජනනීය බලශක්තිය එහෙම නැත්නම් සුනිත්‍ය බලශක්තිය පිළිබඳව මුළු ලෝකයේම අවධානය යොමු ඇති වකමානුවක රටක් විදිහට අපිත් පුනර්ජනනීය බලශක්තියෙන් ප්‍රයෝජන ගන්නට සූදානම්. අද මේ සොයා බැලීම ඒ පිළිබඳව. ලංකාවේ බලශක්තිය කොච්චරක්ද? ඒ බලශක්තියෙන් පුනර්ජනනීය බලශක්තිය භාවිතා කරලා අපිට කොයිතරම් ප්‍රමාණයක් දැනට සපය ගන්න පුළුවන් වුණාද? ලංකාවේ අද ගිගාවොට් අවර්ස් 15000ක අවශ්‍යතාවයක් තියෙනවා අවුරුද්දකට. 2030 වෙනකොට ඒක බලාපොරොත්තු වෙනවා 30000ක් ගිගාවොට් අවශ්‍ය වෙයි කියලා. ගරු ජනාධිපතිතුමා ප්‍රකාශ කරා ප්‍රතිපත්තිය හැටියට විදුලි ජනනයෙන් 70% පුනර්ජනනීය කියන එකට. ඒක තමයි අපිට දීලා තියෙන ඉලක්කය. ඒ කියන්නේ වසරකට මෙගාවොට් 900ක් 1000ක් විතර ප්‍රමාණයක් අපි ලබා ගන්න වෙනවා පුනර්ජනනීය බලශක්තිය. සාමාන්‍ය ජනතාවගේ පැත්තෙන් ඇත්තටම කළ යුතුව තියෙන්නේ මේ පුනර්ජනනීය බලශක්තිය පුළුවන් තරම් පාවිච්චි කරන්න සහ Tamanට පුළුවන් විදිහට නිෂ්පාදනය කිරීම. ඔබතුමාන්ගේ අධිකාරියෙන් මේ වෙනකොට මොනවද කරලා තියෙන්නේ? විශාල වශයෙන් ක්‍රියාත්මක වන ප්‍රොජෙක්ට්ස් කීපයක් අපි දැනටමත් ක්‍රියාත්මක පවතිනවා. එකක් තමයි සියඹල ආණ්ඩුව. ඒක එතන මෙගාවොට් 100ක් සූර්ය බලය. මන්නාරමේ දැනටත් මෙගාවොට් 100ක් ක්‍රියාත්මක වෙනවා. අපි එතන තව බලාපොරොත්තු වෙනවා මෙගාවොට් 200ක් ක්‍රියාත්මක කරන්න. අපි දැනට ඒ සඳහා අවශ්‍ය කරන කටයුතු කරන යනවා. පුනරීන් ප්‍රදේශයේ අපි බලාපොරොත්තු වෙනවා මෙගාවොට් 240ක් සුළං බලයත් තවත් මෙගාවොට් 150ක් සූර්ය බලයත් දැනට ගන්න බලාපොරොත්තු වෙනවා. අවශ්‍ය කරන තාක්ෂණයත් එක්කම අපිට ඉදිරියට යන්න පුළුවන්. අපේ රටේ අපේ පුනර්ජනනීය බලශක්තියෙන් රටේ හෙට දවස ආලෝකමත් කරන්නට අපිත් එක් වෙමු.
ඔබටත් එක් වෙන්න පුළුවන් ඔබටත් එක් වෙන්න පුළුවන් ක්‍රම ගණනාවක් තියෙනවා. පළවෙනි දේ තමයි ගෙදර අනවශ්‍ය විදුලි පහන් නිවා දමන්න. විදුලි පහන් නිවා දැමුවොත් ඔබට පුළුවන් රටේ විදුලි ඉතිරි කරගන්න. ඒ අතරදී අපි දන්නවා මේ කුඩා ජල විදුලි බලාගාර තියෙනවා. ඔබ ව්‍යවසායකෙක් නම් ඔබටත් හැකියාව තියෙනවා කුඩා ජල විදුලි බලාගාර ඉදි කරන්න මේ අවශ්‍ය තාක්ෂණය ලබාගෙන මේ දේවල් වලට පහසුකම් සපයන්න ඉදිරිපත් වෙන්න පුළුවන්. ඒ අතරදී ඔබේ ගෙදර වහලෙත් සූර්ය බලාගාරයක් කරගන්න හැකියාව තියෙනවා. දැනටමත් රටේ මෙගවොට් 400ක විතර තියෙනවා සමීර මේ සූර්ය විදුලි බලාගාර මේ නිවාසවල වහල උඩ ආයතනවල වහල උඩ මේ හැමදේම පාවිච්චි කරන්න අපිට හැකියාව තියෙනවා. ඔය අතරේ දැන් පුනර්ජනනීය බලශක්තිය නිපදවනකොට මේ දවස්වල තියෙන ලොකුම ගැටලුව තමයි අපි අර කලින් කියපු දේ ජල විදුලිය නිෂ්පාදනය කරන්න ප්‍රමාණවත් ජලය නැහැ. විදුලිය නිෂ්පාදනය කරන්න ජලය ප්‍රමාණවත් නැහැ වගේම තමයි දැන් මේ වෙනකොට කොළඹට පානීය ජලය ලබා දෙන්නත් ජලය ප්‍රමාණවත් නැහැ කියලා අද දවසේ ලංකාදීපය කියනවා. ලංකාදීපය මේ විදිහට ලියන්නේ ජල පෝෂක සිඳිලා පෝෂක ජලාශ සිඳිලා කොළඹට ජලය සීමා කිරීමේ අවදානමක් ඇවිල්ලා කියලා ලංකාදීපය කියනවා. දයාසිරි ලියනගේ ලියන්නේ ජලාශවල ශීඝ්‍රයෙන් ජලය හිඟ වෙමින් පවතින නිසා කොළඹට අවශ්‍ය බීමට ගන්නා ජලය සීමා කිරීමට සිදුවන තත්ත්වයක් උදා වී ඇති බවට තොරතුරු වාර්තා වෙනවා. කොළඹට ජලය සැපීම සඳහා කැලණි ගඟට ජලය ලබා දෙන කාසල්රි සහ මවුසක් කෙරෙහි ජලාශවල ජලය සිඳියාම වේගයෙන් සිදුවන නිසා ලබන පෙබරවාරි හෝ මාර්තු මාසයේ වන විට ජලය සීමා කිරීමට සිදුවනු ඇතැයි රජයේ ජ්‍යෙෂ්ඨ ප්‍රකාශකයෙක් සඳහන් කළ තියෙනවා. මේ වන විට විදුලිය නිපදවීම සඳහා ජලය බහුලව පාවිච්චි කරන ජලාශ සිඳී ගිහින් තියෙනවා. මේ සිඳියාමේ වේගය අනුව විදුලිය නිපදවීම සීමා කර බීමට අවශ්‍ය ජලය පමණක් ලබා දීමට සිදුවන බවද ඔහු සඳහන් කළ තියෙනවා. මේ වන විට කාසල්රි ජලාශයේ ජල මට්ටම 55 දක්වාත් මවුසකරේ ජල මට්ටම 60 දක්වාත් දින 20ක් තුල අඩු වෙලා තියෙනවලු. ජල මට්ටම පහළ බැසීමේ දැන් පවතින වේගය අනුව හදිසි වර්ෂාවක් ඇති නොවුනහොත් ජලයේ ශීක්‍රයෙන් අඩුවනු ඇතැයිද ඔහු සඳහන් කළා තියෙනවා කියලා අද ওই විදිහට කියන ලංකාදීපය ලියන්නේ. ලෝකේ තාක්ෂණයේ දියුණු කාලේ අපි තාමත් ඉතින් අහස දිහා බලාගෙන ඉන්නවා. සමහර රටවල් තියෙනවා සමීර අපි දන්නවා එක්සත් අරාබි එමිරාජ්‍යයේ මේ ජල සම්පත නැහැ. හැබැයි රට ඇතුළට ගියාම බොන්න ඕන තරම් මේ පානීය ජලය තියෙනවා. අපේ රට වටේම තියෙන්නේ මහ මුහුද. මේ මුහුදු ජලය පිරිසිදු කරලා පවිත්‍ර කරලා පානීය ජලය බවට පත් කරගන්නට හැකියාව තියෙනවා. ටිකක් වේදම් යන වැඩක්. හැබැයි ඉතින් තාක්ෂණය පාවිච්චි කරන්න ඕනේ. අපේ රටේ ඔය හොයාගත්තොත් ඕන තරම් පිරිස් ඉන්නවා මේ සඳහා තාක්ෂණය ලබා දෙන්න කැමති පිරිස්. ඒ වගේම අලුත් අත්හදා බැලීම් කරන්න කැමති පිරිස්. ඉතින් ඒ දේවල් පාවිච්චි කරන එකයි වැදගත්. අර මේ හනමිටි අදහස් වලට ඉඩකඩ දීලා මේ පොතේ න්‍යායාත්මක දැනුමට විතරක් ඉඩකඩ දීලා මේ දේවල් කරන්න බෑ. ප්‍රායෝගික වෙන්න ඕනේ. අපේ රටේ අධ්‍යාපනය ලබන බොහෝ පිරිස් පිටරට ගිහිල්ලා හොඳ සාර්ථක පුරවැසියෝ වෙනවා. අපි දැකලා තියෙනවා මේ තාක්ෂණික ක්‍රියාත්මක කරන පිරිස්. දැන් හරි තාක්ෂණය පාවිච්චි කරන්න අපි කටයුතු කරන්න ඕන කාලේ ඇවිල්ලා තියෙනවා. නැත්තම් මේ ප්‍රශ්න වලට මුහුණ දෙන්න හැකියාවක් නැහැ. ඔව් තාක්ෂණයත් එක්කම ඒ තරම් ලොකු අර්බුදයකට වතුර සම්බන්ධයෙන් වෙන කාරණේ අපේ රටේ අනේකක් නැහැ. නාජිත් ඕන තරම් පෝෂක ප්‍රදේශ තියෙනවා. අපිට ජලයේ පිරිසුදු ජලය ඕන තරම් තියෙනවා. හැබැයි වැඩේ තියෙන්නේ අපේ මිනිස්සුන්ගේ ක්‍රියාකාරකම් බලන්න. මේ කතාව අද වාර්තා කරන අරුණ පත්තරේ සිරීපාදේ මාසයක් තුල සමනල කන්දට නොදෙවෙනි කුණු කඳු රාජ්‍යයක් කියලායි අරුණ පත්තරේ කියලා තියෙන. ඉතින් සිරීපාදේ යනවා කරුණා කරනවා ගිහිල්ලා එතන ඕන් නැති දේවල් ටික අපිට ඕන් නැති දේවල් ටික ඔක්කොම එහෙ දාලා එනවා. ඉතින් එහෙ දාලා එන්නේ නෙමෙයි ඒවා අරගෙන යන්නේ ආපහු අරගෙන එන්න සිරීපාදේ ගිහිල්ලා අපි කියන්නේ පාසටහන් විතරක් තියලා එන්නේ කියලා වන්දනාමාන කරගෙන කරුණා කරගෙන සිරිපා කරුණාවක යන්නේ. ඉතින් කරුණාවක ගිහිල්ලා අපි පරිසරයට කිසිම කරුණාවක් නැත්තම් මොකද්ද ඒ කරුණාවෙන් ඇති වැඩේ කියලා තමයි අපිට අහන්න සිද්ධ වෙන්නේ. හැමෝම නෙමෙයි සමහරු මේ වැඩේ කරනවා. ඒ වගේම අපි දකිනවා සමහර තරුණයෝ ඉන්නවා ඒ දාලා යන්නේවා රැගෙන එන සමහර තරුණයෝ ඉන්නවා. කවර අරගෙන ගිහිල්ලා කාබේජ් බෑග් අරගෙන ගිහිල්ලා ලොකු බෑග් අරගෙන ගිහිල්ලා කුණු අරගෙන පහලට එන තරුණයන් ඉන්නවා. ඉතින් එහෙම තරුණ පරම්පරාවක් එක පැත්තකින් හැදෙද්දී තව පිරිසක් අර විදිහට කටයුතු කරනවා නම් එතන ප්‍රශ්නාර්ථයක් තියෙනවා. ඉතින් මේ කුණු කඳු රාජ්‍යයක් හැදිලා තියෙනවා කියලායි වාර්තා කරන්නේ. මස්කලේ ප්‍රාදේශ සභාවේ සභාපති තමයි මේ කතාව කියලා තියෙන්නේ. ගෝවින්දන් සෙම්බගවනන් මහත්තයා දෛනිකව අපද්‍රව්‍ය කිලෝග්‍රෑම් 950කට ආසන්න ප්‍රමාණයක් එකතු වෙනවලු. ඒ අතරින් බොහොමයක් ඉවතුළු ආහාර ද්‍රව්‍ය කඩදාසි වන අතර ප්ලාස්ටික් බෝතල් පොලිතින් කවර මුව ආවරණ මේ අතර තියෙනවා කියලාත් වාර්තා කරනවා. ඉතින් මේ දේවල් ඔබ දන්නවා හොඳින්ම පරිසරේ නාස්ති කරන්න හොඳ නැහැ, විනාශ කරන්න හොඳ නැහැ. ආපස්සට අපිටම තමයි මේ ගැටලු කාර්ය තත්ත්වයන් නිර්මාණය කරන්නේ, අරුබුද නිර්මාණය කරන්න කියලා. හැබැයි දැනදැනත් මේවා කරනවා. ඉතින් ඒ නිසා මේ ප්‍රශ්න කොහොම කෙලවර වෙයිද කියන කාරණය අපිට සඳහන් කරන්න අමාරුයි. මතක තියාගන්න සිරීපාදේ මේ ඔබ කොහේ ගියත් පාසටහන් විතරක් තියලා එන්න, වෙන ඒවා තියලා එන්න එපා. එහෙම වුණොත් අමාරු වෙටෙන්නේ අවසානයේ අපිමයි. විරාමයකට යනවා. අනුතරව තව තුරතුරු ගණනාවක් කියන්න ලෑස්ති.
සංචාරකයන්ගේ පැමිණීම ඉතාමත් හොඳින් මේ දවස්වල අපිට දකින්න පුළුවන්. අජිත් මොකද කියන්නේද? ඔයා ගියා නේද හික්කඩුවේ? ඊයේ දවසේ හික්කඩුවේ සංචාරකයෝ ටිකක් වැඩියෙන් හිටියා. පහුගිය දවස්වල සෑහෙන හිටියා කියලා කිව්වා. හැබැයි දැන් සංචාරකයෝ අපේ රටට ආවත් සමීර මේ අපේ රටේ උදවිය කියන කතාව තමයි සංචාරකයොත් වැඩි වියදම් කරන්නේ. ඒයටත් ටිකක් අමාරුකම් ඇති කොරෝනා හින්දා. සුද්ධ වුණාත් අමාරු ඇති. කොහොම හරි සංචාරකයන්ගේ පැමිණීමේ වර්ධනයක් පේන්න තියෙනවා කියලා තමයි මේ ආකාරයෙන් අද වාර්තා කරන්නේ. දින 19ට සංචාරකයන් 50000කට වැඩි ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවා. 57583ක් ඇවිල්ලා තියෙනවා කියලායි කියන්නේ. චන්දිමා ඉදිරිමාන්නගේ වාර්තාව අද සිළුමින් අරන් එනවා. මේ වසරේ ජනවාරි 1 වෙනිදා ඉඳලා මේ දක්වා පහුගිය දින 19 කාලය තුළ තමයි මේ ආකාරයෙන් මේ සංචාරකයන් පිරිසක් ඇවිල්ලා තියෙනවා කියලා කියන්නේ. ඉතින් සංචාරක ප්‍රවර්ධන අධිකාරිය කියන විදිහට රුසියාවෙන් තමයි වැඩිම පිරිසක් ඇවිල්ලා තියෙන 8816ක්. ඒ වගේම ඉන්දියාවෙන් 8703ක් ඇවිල්ලා තියෙනවා. යුක්රේනයේ 5087ක් ඇවිල්ලා තියෙනවා. බ්‍රිතාන්‍ය ජාතිකයන් 8417ක් ඇවිල්ලා තියෙනවා කියලා වාර්තා කරනවා. මේ සංචාරකයෝ අජිත් අරහා කිව්වා වගේ අපේ කට්ටිය ගිහිල්ලා ඇහුවාම වියදම් කරන්නේ නැහැ කියලා. ඉතින් මේ මිනිස්සුන්ට වියදම් කරන්න පුළුවන් ගණන් වලටත් අපි දෙන්න ඕනේ. තැඹිලි ගෙඩියක් අපිට විකුණන්නේ රුපියල් 80යි නම් ඒගොල්ලන්ට රුපියල් 300කට වගේ විකුණනවා. අපිට අත්දැකීම් තිබයි ඒ දවසේ මේ සාමාන්‍යයෙන් තැඹිලි ගෙඩිය විකුණන අයගේ මිලදී ගැන. ඒ කියන්නේ තැඹිලි ගහක් තියෙන පුද්ගලෙක් තැඹිලි ගෙඩියක් විකුණන්නේ රුපියල් 10කට වගේ. හැබැයි දේශීය ඉන්න අපිට රුපියල් 60කට නැත්නම් 100කට වගේ තමයි තැඹිලි ගෙඩියක් බොන්න හම්බ වෙන්නේ. එහෙම බොන තැඹිලි ගෙඩියක් විදේශිකයෙක්ට සංචාරකයෙක්ට විකුණන රුපියල් 300ත් 500ත් අතර මුදලකට. ඒ මිනිස්සු ඔය 300ට තැඹිලි ගෙඩිය අරන් අර තැඹිලි ගෙඩිය කපලා දෙන ඒ නෝනටත් රුපියල් 50ක විතර ටිප් එකකුත් දීලා තමයි යන්නේ කෙනෙක්. ඔවුන්ට ඒ ගානත් ලාභයි. හැබැයි ඉතින් ඔය විදිහට සංචාරකයන්ට මේ අපි කියන හූරගෙන ගන්න ඕනේද කියන කාරණාවත් ටිකක් හිතන්න ඕනේ. ඔව් අපිට 80යි නම් ඒගොල්ලන්ට 300ට කමක් නැහැ කියලා කෙනෙකුට තර්කයක් ඉදිරිපත් කරන්න පුළුවන්. සාධාරණයක් තියෙන්න ඕනේ ඕනම දෙයක සංචාරකයන් ආකර්ෂණය කර ගැනීමයි වැදගත් වෙන්නේ. අපි එන එක්කෙනා ඊළඟ පණිවිඩය ගිහිල්ලා කිව්වේ නැත්නම් අපේ රට හොඳ රටක් කියලා තව 10 දෙනෙක් ආයේ ඉන්න අය. ඉතින් ඒක තමයි අපි ඇති කරගන්න ඕනේ. සංචාරක කර්මාන්තයේ නිරත වෙලා ඉන්න අය මේ කාරණය හොඳින් තේරුම් අරගෙන සංචාරක කර්මාන්තයේ කටයුතු සිද්ධ කරන්න. මේ අතරේ සංචාරක කර්මාන්තය ගැන කතා කරද්දී අපිට එයාලයින්ස් ගැන කියන්න සිද්ධ වෙලා තියෙනවා. අද මවබිම් වාර්තා කරනවා ශ්‍රී ලාංකික සුදුස්සන් 20ක් එද්දී බහරේන් එයාලයින්ස් වට්ටපු ලොක්කා ශ්‍රී ලංකන් එකට රින්ගෙව්වේ කවුද කියලායි වාර්තා කරන්න. ඉතින් පඩිය කෝටියකට ආසන්නයි. හැබැයි කෝටියක් පඩිය අරගෙනත් වැඩක් නැත්නම් වැඩක් තියනවද කියලා මේ ආකාරයෙන් ප්‍රශ්න කිරීමක් එක්ක වාර්තා කරනවා. මව්බිම අද විශේෂ ප්‍රවෘත්තියක් විදිහට ප්‍රධාන ප්‍රවෘත්තියෙන් අරගෙන ඉන්නේ ශ්‍රී ලංකන් ගුවන් සමාගමේ වැඩ බලන ප්‍රධාන විධායක නිලධාරීවරයා බ්‍රිතාන්‍ය ජාතික රිචඩ් නටාල් නැමැත්තෙකු පත් කිරීම සම්බන්ධයෙන් සමාජ මාධ්‍ය සහ ඉන්ටර්නෙට් මාධ්‍ය ඔස්සේ දැඩි විවේචනයක් එල්ල වෙලා තියෙනවා. රිචඩ් නටාල් 2011 වර්ෂයේදී බහරේන් ගුවන් සමාගමේ ප්‍රධාන විධායක නිලධාරියා විදිහට වැඩ බාරගත්තා. 2013 වෙනිදීම ගුවන් සමාගම වහන්න කටයුතු කරලා තියෙනවා කියලායි කියන්නේ. ඉතින් මේ සම්බන්ධයෙන් ජාත්‍යන්තර මාධ්‍යද තොරතුරු වාර්තා කරලා තියෙනවා. ඇතැම් මාධ්‍යවල සඳහන් වෙනවා මේ වෙද්දි මේ වැඩ බලන ප්‍රධාන විධායක නිලධාරීවරයා රිචඩ් නටාල් රුපියල් ලක්ෂ 90ක වැටුපක් ලබනවා කියලා. ඒ සත්‍යයක් නම් ඔහු ලබන වැටුප ඇමරිකන් ඩොලර් වලින් ගත්තොත් රුපියල් සමවන්න ඩොලර් 45000ක් කියලායි වාර්තා කරන්නේ. මේ අතර මව්බිම කරපු විමසීමකදී සිවිල් ගුවන් සේවා අධිකාරියේ සභාපති උපුල් ධර්මසේන කියනවා මීට පෙර ප්‍රධාන විධායක ධූරයේ කටයුතු කළ පුද්ගලයා ඇමරිකානු ඩොලර් 20000ක වැටුපක් ලබා ගත්තා කියලා. ඉතින් දැන් ඇමරිකානු ඩොලර් 45000යි ගෙවන්නේ කලින් 20000ක් ලබා ගත්තා කියලා සඳහන් කරනවා. වත්මන් වැඩ බලන ප්‍රධාන විධායක නිලධාරීවරයාගේ වැටුප කොපමණ මුදලක් වුවද ඔහු ලබන වැටුපෙන් වැඩි කොටසක් ඩොලර් වශයෙන් රටින් පිටට යන බව සැකයක් නැත. මේ ආදී වශයෙන් තොරතුරු අද මේ ආකාරයෙන් වාර්තා කරනවා. ඉතින් ඩොලර් නැති වෙලාවක රටින් පිටට තියෙන සල්ලි ටිකක් යනවා නම් ඩොලර් විදිහට එතන ගැටලුවක් තියෙනවා. ඉතින් මේ විදිහට සුදුස්සෝ 20ක් ඉද්දී ඇයි මේ බහරේන් එයාලයින්ස් වට්ටපු ලොක්කා ශ්‍රී ලංකන් එකට රින්ගෙව්වේ කවුද කියන ප්‍රශ්නාර්ථය තමයි මව්බිම මේ ප්‍රධාන ප්‍රවෘත්තිය ඔස්සේ අද වාර්තා කරලා තියෙන්නේ. ඉතින් මෙතන ගැටලුවක් තියෙනවා නම් මේ ගැටලු निराකරණය කරන්න අනිවාර්යයෙන්ම ක්‍රියාමාර්ග ගනී. එවැනි කතාවක් තියෙනවද ලංකාදී ප්‍රධාන ප්‍රවෘත්තිය වාර්තා කරනවා? අද ලංකාදී ප්‍රධාන පුවත් සිරස්තලයේ විදිහට වාර්තා කරන කාරණාව මේ සමීර කියපු දෙයට යමක් එකතු කරන්න ඕනේ. මේ දැන් බහරේන් එයාලයින්ස් වහපු කෙනාව අපේ රටට ගෙනලා ශ්‍රී ලංකන් ගුවන් සේවයට පත් කළේ ශ්‍රී ලංකන් එකත් වහන්නද? ඒ ගැනත් එකක් අපිට සැකයක් ප්‍රශ්නයක් හිතෙනවා. එහෙමනම් කරන්න එපා දෙයනේ. රටේ තියෙන මේ ජාත්‍යන්තරයට යන නම ශ්‍රී ලංකන් එයාලයින්ස් ගුවන් සේවය අපේ ගුවන් සේවය. ඉතින් මේක රැකගන්න එක අපි හැම දෙනෙක්ගේම වගකීමක් සහ යුතුයකමක් වෙනවා. ඔය අතරේ දැන් පහුගිය කාලේ ලොකුවට කතාබහ සිද්ධ වුණා මේ සංස්ථා ව්‍යවස්ථාපිත මණ්ඩල මේ තැන්වල සභාපති පුටුවලට අලුත් අනතුරු පත් වුණා. සමහර ඒවාට පත් වෙන්න නියමිතයි. ඔය අතරේ අධ්‍යක්ෂ මණ්ඩලය ඉවත් වුණා.
අධ්‍යක්ෂ මණ්ඩල පත් වෙන නියමිතයි. ආයතනයක කළමනාකාරීත්වය බොහොම හොඳට සිද්ධ වෙන්න ඕනේ. අද ඉරිදා ලංකාදීපේ ප්‍රධාන සිරස්තලයේ මේ විදිහට ලියවෙන්නේ සංස්ථා මණ්ඩල ලොකුපුටු හොල්ලයි කියලා තමයි අජන්ත කුමාර අගලකට මේ සිරස්තලයේ ලියලා තියෙන්නේ. රජයේ සංස්ථා සහ මණ්ඩල කිහිපයක සභාපතිවරුන්ගේ හා අධ්‍යක්ෂ මණ්ඩලවල වෙනසක් ඉදිරි සති කිහිපයේදී සිදු වුණු ඇතැයි රජයේ ආරංචි මාර්ග සඳහන් කරයි. ඇතැම් ආයතනවල සභාපතිවරුන්ගේ පමණක් වෙනසක් සිදු කිරීමට නියමිත අතර ඇතැම් ආයතනවල අධ්‍යක්ෂ මණ්ඩලයේම අලුතින් පත් කෙරෙනු ඇතැයිද එම ආරංචි මාර්ග වලින් පැවසේ කියලා අද ওই විදිහට ලියවෙනවා. ඒ අතරදී රජයේ සංස්ථා හා මණ්ඩලවල පුළු වෙනසක් ඇති කිරීමේ අපේක්ෂාවෙන් ඒවායේ ප්‍රධානීන් මෙසේ මාරු කෙරෙනු ඇතැයිද ආරංචි මාර්ග වලින් ප්‍රකාශ කළ තියෙනවා. මිල්කෝ සමාගමේ සභාපතිවරයා ලෙස කටයුතු කළ ලසන්ත වික්‍රමසිංහ මහතා පසුගියදා ඉවත් කර ඒ වෙනුවට ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ පාලක ලේකම් රේණුක පෙරේරා මහතා පත් කරනු ලැබුවා. මේ අතර ලිට්‍රෝ සමාගමේ සභාපතිවරයා ලෙස කටයුතු කළ තෙෂාර ජයසිංහ මහතා ඉන් ඉවත් කර ජනාධිපතිවරයා විසින් ඔහු එදිනම නැවතත් පත් කරනු ලැබුවා. මාර්ග සංවර්ධන අධිකාරිය සහ මගනැගුම ආයතනයේ සභාපතිවරුන්ට සහ අධ්‍යක්ෂ මණ්ඩල සමාජිකයන්ටද ඉල්ලා අස්වන ලෙස මහාමාර්ග ඇමති ජොන්ස්ටන් ප්‍රනාන්දු මහත්තයා දැනුම් දීලා තිනවා. මේ අතර අමාත්‍යාංශ ලේකම්වරුන් කිහිප දෙනෙකුගේ තනතුරුවලද වෙනස්කම් සිදු කිරීමට නියමිතයි කියලා අද ඉරිදා ලංකාදීපේ කියන ඉතින් ආරංචි මාර්ග වලින් ලැබෙන දේවල් ලංකාදීපේ එහෙම දෙයක් තියෙනවා. වෙනස් වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන්. සමහර ආයතන තියෙනවා දැන් අධ්‍යක්ෂ මණ්ඩල ඉල්ලාස් වෙච්ච ආයතන ඉවත් වෙච්ච ආයතන ඒ ආයතන වලට අධ්‍යක්ෂ මණ්ඩල පත් කරන්නටත් නියමිතයි කියලා තමයි අද ඉරිදා ලංකාදීපේ ওই විදිහට කියන්නේ. මේ අතරේ අරුණ පත්‍රයේ අපි ප්‍රධාන ප්‍රවෘත්තිය බලන්න යනවා නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව අප්‍රේල් පාර්ලිමේන්තුවට ගේනවා කියලායි කියන්නේ. අවසන් කෙටුම්පත ලබන මාසේ ජනාධිපතිතුමාට උදේජීව ඒකනායක ලියන්නේ නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා කෙටුම්පත ලබන අප්‍රේල් මාසයේ පාර්ලිමේන්තුවට ඉදිරිපත් කිරීමට ආණ්ඩුව සූදානම් වෙනවා. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ උපදෙස් මත නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා කෙටුම්පත සකස් කිරීම සඳහා ජනාධිපති නීතිඥ රොමේෂ් ද සිල්වාගේ ප්‍රධානත්වයෙන් නව පුද්ගල කමිටුවක් පත් කළා. ඉතින් මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක වෙනසක් පිළිබඳව දිගින් දිගටම කතා වෙලා තිබුණා. මේක කෙටුම්පත් කරන්න ඕනේ අලුතෙන් නව ලෝකයට ගැලපෙන විදිහට අපි රට ඉස්සරහට යන්න ඕනේ. ඉතින් මේ සඳහා තමයි මේ කමිටුව පත් කළේ. මේ කමිටුව ව්‍යවස්ථා කෙටුම්පත මේ වෙද්දී සකස් කිරීම අවසන් අධීරයේ පවතිනවා කියලායි අධිකරණ අමාත්‍යාංශය කියන්නේ. කමිටුව වසරක පමණ කාලයක් විවිධ පාර්ශ්ව වලින් යෝජනා ලබාගෙන මේ කෙටුම්පත හදලා තියෙනවා. ලබන මාසයේ වෙද්දී කෙටුම්පත ජනාධිපතිතුමන් වෙත ඉදිරිපත් කිරීමෙන් පසු අමාත්‍ය මණ්ඩලයට යොමු කිරීමට නියමිතයි. මේ අතර දෙමළ දේශපාලන පක්ෂ විසින් සකස් කළ යෝජනාවලිය ඉන්දියා මහ කොමසාරිස්වරයාට මේ වෙනුවට ලබා දීලා තියෙනවා. උතුරු නැගෙනහිර යලි ඒකාබද්ධ කිරීම ඉන්දු ලංකා ගිවිසුමට අනුව 13 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට වැඩි බලතල ලබා දීම හෝ අවම වශයෙන් ෆෙඩරල් විසඳුමක් ලබා දෙන ලෙස මේ යෝජනාවලින් ඉල්ලා තියෙනවා. එම යෝජනාවලින් ඉන්දියා අගමැති නරේන්ද්‍ර මෝදි වෙත ඉදිරිපත් කිරීමෙන් පසු සාකච්ඡා ආරම්භ කිරීමට නියමිතයි කියලා සඳහන් වෙනවා. මේ සාකච්ඡාවලින් පස්සේ ඉන්දියා රජයේ නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව අප්‍රේල් මාස පාර්ලිමේන්තුවට ඉදිරිපත් කිරීමෙන් පසු යෝජනාවලිය පිළිබඳව ලක් රජයත් එක්ක සාකච්ඡා ආරම්භ කිරීමට සූදානම් වෙන්න ඉන්නවා කියලායි කියන්නේ. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහත්තයාගේ සෞභාග්‍ය දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශයේද නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් ගෙන එනවා කියලා සඳහන් කරලා තිබුණා. ඉතින් ඒ අනුව තමයි මේ නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් පිළිබඳව කරලියට ආවේ. මේ සම්බන්ධයෙන් කමිටුවක් පත් කරන්න කටයුතු කළේ. ඒ පිළිබඳව වාර්තා කරනවා අප්‍රේල් වෙද්දී ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව අලුත් මේ කෙටුම්පත පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන්න හැකියාවක් ලැබෙයි කියලා. ඉතින් මේ සියලු සිද්ධීන් එක්ක දෙමළ සන්ධානයේ බලාගෙන ඉන්නවා 13 නැත්නම් 13ට එහා ගිය ෆෙඩරල් යෝජනාවක් විසඳුමක් උතුරු නැගෙනහිරට රැගෙන එන්නේ. ඉතින් ඒගොල්ලන්ගේ කාලෙක ඉඳලා තිබුණ බලාපොරොත්තු ඒක තමයි 13ට එහා ගිය විසඳුමක් නැත්නම් 13 මේ ආදී වශයෙන් බලාත්මක කරගන්න. හැබැයි ඇත්තටම අපි මේ කතා කරන ප්‍රශ්නයක් දෙමළ ජනතාව සහ සිංහල මිනිස්සු අතර උතුර සහ දකුණ අතර ගැටලුවක්. මේ දෙමළ දේශපාලඥයෝ කියන විදිහට ප්‍රශ්නයක් තියෙනවද කියන ප්‍රශ්නාර්ථය ඇත්තටම මතුවෙනවා. ඒගොල්ලන්ට මේ විවිධ විසඳුම් යෝජනා ඉදිරිපත් කරන්නේ ඒගොල්ලන්ගේ දේශපාලන වාසි බලාපොරොත්තුවෙන්. කෙසේ නමුත් මේවා බාර දෙන්නේ ලංකාවට නෙමෙයි ඉන්දියාවට ගිහිල්ලා කෙලින් බාර දෙන්නේ. ඉන්දියාව හරහා යෝජනා බාර දීලා ඒවට විසඳුම් ලබා ගන්න තමයි ඒගොල්ලෝ කටයුතු කරමින් ඉන්නේ. මේ අතරේ තමයි ඩලස් අලහපෙරුම මැතිතුමා කියන්නේ අනාගතයේ ඇඟිලි දික් කරන මහජන නියෝජිතයන් ලෙස අපි එකට වැඩ කරමු කියලා ඔහු සඳහන් කරනවා. ඒ සම්බන්ධයෙන් අද මව්බිම මේ ආකාරයෙන් තොරතුරු වාර්තා කරනවා. අපි අනාගතයට ඇඟිලි දික් කරනවා. ඉතින් අපි එකට වැඩ කරේ නැත්නම් එහෙම ගැටලුවක් අනිවාර්යෙන් අර්බුදයක් නිර්මාණය වෙනවා කියලා ඔහු කියන්නේ. 13 අසුබව
අසුබ බවට ඇති ජනප්‍රිය මතයසේම 225 ඉලක්කම අසුබයයි ලංකා සමාජයේ මතයක් ගොඩනැගී ඇතැයි ජනමාධ්‍ය අමාත්‍ය ඩලස් අලහපෙරුම් මහත්තයා පාර්ලිමේන්තුවේදී කියනවා. පාර්ලිමේන්තුවේ 225 අසුබයයි මතය අවබෝධ කරගත්තොත් තරුණ පරම්පරාව ඉදිරි දේශපාලන අවකාශයෙන් අයින් වෙනවා කියලා ඇමතුමාත් සඳහන් කරනවා. විතන් වෙනවා කියලායි ඇමතුමා කියලා තියෙන්නේ. ලෝක පිළිගත් දෙයක් තියෙනවා 13 අසුබයි කියලා, 13 අසුබ අංකයක් කියලා ජනප්‍රිය මතයක් තියෙනවා. අපේ රටේ තුලත් 225 කියන ඉලක්කම ගැනත් අසුබවාදී මතයක් තියෙනවා. ඒක අපි පිළිගත යුතුයි. අපි මේ අවස්ථාව පාවිච්චි කරන්න ඕනේ සාමූහිකව කොහොමද විවස්සාවෙන් උත්තරීතරයි කියන මේ පාර්ලිමේන්තුවේ උත්තරීතරත්වයේ රැකගන්නේ කියන කාරණය ගැන අපි අවධානය යොමු කළ යුතුයි. එළියේ ජනප්‍රිය මතය බැලුවහම ආණ්ඩුවේ මම විපක්ෂයේ ඔබ සහ සියලු දෙනා දක්ෂ බව පෙන්වන්නේ එකිනෙකාට හෝ ඉතිහාසයට ඇඟිලි දික් කරමින් මේ 225 අංකය අසුබයි කියන එක ගැන අවබෝධයක් නොගත්තොත් තරුණ පරම්පරාව ඉදිරි දේශපාලන අවකාශයෙන් විතැන් වෙන බව අනිවාර්යයෙන්ම සිදුවෙන දෙයක්. ඒ නිසා ඉතිහාසයට ඇඟිලි දික් නොකර අනාගතයට ඇඟිලි දික් කරන මහජන නියෝජිතයන් විදිහට අපි එකට කටයුතු කරමු කියන අදිෂ්ඨානයට ආයුතුයි. ඒක අපේ පරම වගකීමක් යයිද ඔහු වැඩිදුරටත් සඳහන් කරනවා. ඩලස් අලහපෙරුම් මහත්තයා මේ ගැන කියන්නේ අද මව්බිම මේ සම්බන්ධයෙන් තොරතුරු වාර්තා කරනවා. මව්බිම මෙහෙම කියන අතරේදී අද දෙවෙනි පුවත්පතේ ටිකක් වෙනස් කතාවක් තියෙනවා සමීර. දැන් අපි දැක්ක පහුගිය කාලේ පුරාවටම අපේ රටේ විවිධ චෝදනා එල්ලුණා මානව හිමිකම් සැසිවාරයේදී. දැන් ඉස්සරහටත් එහෙම චෝදනා එල්ල වේද? අනිවාර්යෙන්ම මේ එවැනි චෝදනා එල්ල වෙයි කියලා තමයි ජාත්‍යන්තර විශ්ලේෂකයන් සඳහන් කරන්නේ. අද දවසේ දෙවෙනි පුවත්පත ටිකක් වෙනස් කතාවක් ලියනවා. ඒ තමයි මේ හමුදාව හිර කරන්න බැෂලේ නූල් අදී කියලා දැන් ඔන්න වැඩ පටන් අරන්ලු කීර්ති වර්ණකුළු සූරිය ගැන ලියන්නේ. ශ්‍රී ලංකාවේ හමුදා නිලධාරීන්ට එල්ල වී ඇති යුද අපරාධ චෝදනා සම්බන්ධයෙන් ජාත්‍යන්තර සම්බාධක නීති රීති දෙකක් ක්‍රියාත්මක කිරීමට දැන් ජිනීවා මානව හිමිකම් කොමසාරිස් මිෂෙල් බැචලේ සමාජික රටවලින් ඉල්ලලා තියෙනවා. මේ නීති රීති නම් සර්වලෝක අධිකරණ පද්ධතිය සහ මැඩ්නිස්කි පනත මේ චෝදනා සඳහා 2016 සාක්ෂි 4000ක් ඒකරාශී වී තිබුණත් මේ වන විට සාක්ෂි සංඛ්‍යාව 1,20,000ක් දක්වා වැඩි වෙලා තියෙනවලු. මේ සාක්ෂිකරුවන් කවුරුන් දැයි ශ්‍රී ලංකාවට දැනුම් දීලා නැහැ. මේ වන විට යුද අපරාධ චෝදනා එල්ල වී ඇති හමුදා නිලධාරීන්ගේ සංඛ්‍යාව 58ක් මින් 28 දෙනෙකුගේ නම් මානව හිමිකම් කොමසාරිස් විසින් හෙළි කරලා තියෙනවා කියලා අද මේ විදිහට දිවෙන පුවත්පත ලියනවා. දැන් මේ චෝදනා එල්ල වෙලා තියෙන හමුදා නිලධාරීන්ගේ සංඛ්‍යාව 58ක් 28 දෙනෙක් පිළිබඳව මානව හිමිකම් කොමසාරිස් විසින් හෙළි කරලා තියෙනවා. තවත් 30ක නම් එළියට එන්නට නියමිතයි කියලා තමයි දිවෙන ওই විදිහට කියන්නේ. අපේ රටේ හමුදාව හිර කරන්න මානව හිමිකම් කොමිසමේ කුමන්ත්‍රණයක් ක්‍රියාත්මක වෙලා තියෙනවා කියලා දිවෙන ওই විදිහට ලියනවා. ඉතින් මේකත් කල්පනාකරණය කරගන්න වෙනවා රටක් විදිහට අපිට. අනිවාර්යෙන් මේ තියෙන අර්බුද මදිවට විවිධ අර්බුදත් එහෙම නැත්නම් බලපෑම් චෝදනා මේ සියල්ලකටම පිළිතුරු ලබා දෙමින් ඒවට උත්තර හොයමින් තමයි මේ ගමන යන්න සිද්ධ වෙලා තියෙන්නේ. බරපතල කාරණා ගණනාවක් චෝදනා විදිහට අසත්‍ය චෝදනා විදිහට තමයි මේ ආකාරයෙන් සමහර තැන්වල ඉදිරිපත් කරනවා. දකින්නේ මානව හිමිකම් කොමසාරිස්තුමියලා මේ ඒගොල්ලන්ගේ න්‍යාය පත්‍ර අනුව වැඩ කරනවා කියලා මුළු ලෝකෙම දන්නවා. ඉතින් ඒ නිසා තමයි ප්‍රජාතන්ත්‍රවාදයේ අංක 1 ඉන්න විවිධ රාජ්‍යයන් මේ මානව හිමිකම් කොමිසමට විවිධ චෝදනා කරන්නේ පක්ෂපාතීව කටයුතු කරනවා කියලා. කෙසේ නමුත් මේ සම්බන්ධයෙන් ඉදිරියේදීත් අපිට කතා බහ කරන්න සිද්ධ වෙයි මේ එල්ල කරන චෝදනා පිළිබඳව. මේ අතරේ තමයි එස්.එම්. චන්ද්‍රසේන ඇමතුමා කියලා තියෙන්නේ හිට්ලර් කෙනෙක් කියලා හිතුවට එහෙම නෑ කියලා ඔහු සඳහන් කරනවා. එස්.එම්. චන්ද්‍රසේන ඇමතුමා අද යන තත්වයට අනුව රටට අවශ්‍ය වෙන්නේ හිට්ලර් කෙනෙක් යයි ඉඩම් ඇමතුමා කියලා තියෙනවා. පාර්ලිමේන්තුවේ තමයි මේ බව කියන්නේ. දරුවන් වැඩිහිටියන් පාරට ඇද්දමන වෘත්තීය සමිති රටේ තිබෙන අතර එම වෘත්තීය සමිති අද අනවශ්‍ය ලෙස තමන්ගේ අයිතීන් පාවිච්චි කරන බවත් එවැනි පුද්ගලයන් ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයා හිට්ලර් කෙනෙක් ලෙස කටයුතු කරනු ඇතැයි හැඳින්වූ නමුත් ඔහු එලෙස ක්‍රියා කරන්නේ නැතැයි ඇමතුමා කියලා තියෙනවා. කෙසේ නමුත් මේ තියෙන තත්ත්වයේ දේශ බැලුවාම මේ රටට අවශ්‍ය වන්නේ හිට්ලර් වැනි කෙනෙක්වත් ජනාධිපතිවරයා හිට්ලර් කෙනෙක් නොවන බවත් ඔහු ඊටාම හොඳ ප්‍රජාතන්ත්‍රවාදයක් හැටියට මේ රට පාලනය කරන බවත් ඔහු සඳහන් කරනවා. රජයක් හැටියට ඉතිරි අවුරුදු 3ේදී ඉතුරු වෙලා තියෙන වැඩ ටික වගකීමෙන් ඉටු කරනවා කියලයි ඔහු සඳහන් කරන්නේ. කෙසේ නමුත් හිට්ලර් කෙනෙක් ජනතාව ඉල්ලුවා. හැබැයි ජනාධිපතිතුමා එහෙම උනේ නැහැ. හැබැයි රටට ඕනේ හිට්ලර් කෙනෙක් කියලයි හිට්ලර් කෙනෙක් වගේ කෙනෙක් කියලයි එස්.එම්. චන්ද්‍රසේන ඇමතුමා නම් කියලා තියෙන්නේ.
මේ අතරේ ඩයනා ගමගේ මහත්මිය කියන කතාව බලන්න අද මව්බිම් වාර්තා කරනවා. ජනපතිට මැතිසභේට ඩයනා තව වසර 2ක් ඉල්ලයි කියලායි මේ විදිහට කියලා තියෙන්නේ. ඒ අනුව මේ මගහැරුණු කොරෝනා නිසා මගහැරුණු ඒ කාල සීමාව ඉදිරියට ලබා ගැනීමේ යෝජනාවක් අරගෙන එනවා. කොවිඩ් වසංගතයෙන් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාට සහ පාර්ලිමේන්තුවට අහිමි වූ අවුරුදු 2ක කාලය ඉදිරියට ලබා ගත යුතුයි. පොදු ජන පෙරමුණේ පාර්ලිමේන්තු මන්ත්‍රීනි ඩයනා ගමගේ පාර්ලිමේන්තුවට යෝජනාවක් කරනවා. පාර්ලිමේන්තුවේ 3/2 බලය යොදාගෙන ඒ සිදු කරන්න පුළුවන් කියලායි ඇය සඳහන් කරන්නේ. විරුද්ධ පක්ෂය කතා කරන්නේ අලුතින් ඉපදිලා වගේ අපි සියලු දෙනා මේ ගැටලු ගැන දන්නවා. මුල් ලෝකයෙන් මේ ගෝලීය ගැටලුවට මුහුණ දෙමින් ඉන්නවා. අපිට එයින් බැහැර වෙන්න බෑ. අපිට අවශ්‍ය වෙන්නේ විසඳුම්. ගැටලු අවශ්‍ය වෙන්නේ නැහැ. සංඛ්‍යාලේඛන වලින් වැඩක් නැහැ. ඒ වයින් රටේ ජනතාවට සේවයක් වෙන්නේ නැහැ. ජනාධිපතිතුමන් නැතුව අවුරුදු 2 කාලේ පාර්ලිමේන්තුවේදී 3/2 යෝජනාවකින් ලබා ගැනීමට යෝජනා කරනවා කියලායි ඩයනා ගමගේ මහත්මිය කියලා තියෙන්නේ පාර්ලිමේන්තුවේදී. ඇය මේ බව සඳහන් කළේ ඒ සම්බන්ධයෙන් අද මේ ආකාරයෙන් වාර්තා කරනවා. මේ අතරේ බෞද්ධ උපදේශන සභාව පැවැත්වුණා. ඉතින් එතනදී ජනාධිපතිතුමන් රටේ ජනතාව ඉල්ලූ කාරණයක් ඉෂ්ට කරන්න හැකි වුණා කියලා කියනවා. මොනතරම් අභියෝග තිබුණත් බෞද්ධ උපදේශක සභාවේදී ජනාධිපතිතුමන් මේ බව සඳහන් කරන්නේ ගෞරවනීය මහා සංඝරත්නයේ ඉදිරියේ. අපි බලමු එතුමා කියන කතාව. මම විශ්වාස කරනවා මම ප්‍රධාන වශයෙන්ම මාවපත් වුණ එක කාරණයක් තමයි අපේ රටේ සිංහල බෞද්ධ උරුමයන් ආරක්ෂා කරමින් ඒවට ප්‍රමුඛත්වය දෙමින් නැවතත් ඒක ආපස්සට හරවන්න බැරි වෙන විදියට සකස් කිරීම. ඉතින් මේ පසුගිය අවුරුදු 2 තුල කොවිඩ් වසංගතය නිසා බාධක තිබුණත් ඒ බාධක මැද්දේ මේ කාර්ය සඳහා මම විශාල වශයෙන් රාජ්‍ය අනුග්‍රහය දැක්වුවා. ඒකින්ද තමයි සඳහිරු සෑය, දීඝවාපි සංරක්ෂණය, නීලගිරි සංරක්ෂණය, මුදුමා විහාරය, කූරගල මේ සෑම තැනකටම ත්‍රිවිධ හමුදාවේ සහ සිවිල් ආරක්ෂක බලකායේ විශාල සංඛ්‍යාවක් අපි යොදවලා තමයි මේ වැඩ කටයුතු කරන්නේ. ඉතින් මේ දේවල් ජනතාව සියසින් දැක බලා ගන්නවා. මේ දවස්වල මේ ස්ථානවලට සිද්ධ ස්ථානවලට ගිහිල්ලා වන්දනාමාන කර ගන්නවා. අපි දැක්ක පහුගිය කාල සීමාවෙත් අර නිවාඩුව ආවට පස්සේ ඒ ආකාරයෙන් විශාල පිරිසක් බැතිමතුන් විදිහට ගිහිල්ලා මේ සිද්ධ ස්ථාන වැඳ පුදා ගන්නවා. මේ ආදී වශයෙන් මේ කටයුතු වලට දායකත්වය ලබා දෙනවා. ඉතින් මේ සියල්ල අතරේ අපි මතක තබා ගත යුතු කාරණේ තමයි අපි යන තැනකට යන්න ඕනි සෞඛ්‍ය ආරක්ෂණ ක්‍රමවේද අනුගමනය කරමින්. ඉතින් ඒක අමතක කරන තැන තමයි අපිට කොරෝනා කියන වසංගතය අපේ ඇඟ ඇතුළට එන්නේ. වෛරසය තියෙන්නේ කොහෙද කියලා අපි දන්නේ නැහැ. වෛරසය හොඳ මිනිස්සුන්ට හැදෙන්නේ නැහැ. හොඳ මිනිස්සුන්ට හැදෙන්නේ නැහැ. නැත්නම් නරක මිනිස්සුන්ට හැදෙනවා. එහෙම කතාවක් නැහැ. සල්ලි තියෙන මිනිස්සුන්ට හැදෙන්නේ නැහැ. සල්ලි නැති මිනිස්සුන්ට විතරයි. එහෙම කතාවක් නැහැ. වෛරසයට අපි පරිස්සම් වුණේ නැත්නම් ඒ විදිහට තමයි වෛරසය මේ ශරීරය ඇතුළට යන්නේ. ඉතින් ආසාදිතයේ වැඩිවීමක් තියෙනවා. මේ හැම කාරණයක් ඇතුළෙම අපිට මේ කතාව මතක් කරන්න සිද්ධ වෙනවා. මේ අතර දෙමළ සන්ධානයට එරෙහිව දෙමළ පෙරමුණ එනවා කියලා වාර්තා කරනවා. උතුරේ දේශපාලනය ගැන කතා කරද්දී මේ පිළිබඳව අපිට කියන්න සිද්ධ වෙලා තියෙනවා. දෙමළ ජාතික සන්ධානය ඇතුළු දෙමළ දේශපාලන පක්ෂ රසක් ඒකාබද්ධව සකස් කරන මේ ආකාරයෙන් පක්ෂයක් ඉදිරියේදී මේ දෙමළ ජාතික සන්ධානයට එරෙහිව දෙමළ පෙරමුණ නැගිටීමක් පේන්න තියෙනවා කියලයි අද වාර්තා කරලා තියෙන්නේ. අපි දන්නවා මීට කලිනුත් උතුරේ මහ ඇමතිවරයා කලින් හිටපු මහ ඇමතිවරයා කඩාගෙන ගියා වෙනම පක්ෂයක් දෙමළ ජාතික සන්ධානයට. ඉතින් දෙමළ ජාතික සන්ධානයෙන් ඒකත් එක්ක ආපහු පක්ෂය යම් ආකාරයකින් දෙදරීමට ලක් වුණා. ඉතින් ඉදිරියේදීත් මෙවැනි තත්ත්වයක් පේන්න තියෙනවා කියලා තමයි කියලා තියෙන්නේ. දෙමළ ජාතික සන්ධානයට එරෙහිව දෙමළ පෙරමුණ එනවා කියලා අද මේ ආකාරයෙන් තොරතුරු වාර්තා කරලා තියෙනවා. මෙතනින් එහාට අපි යනවා චම්පික රණවක මහත්මයා පිළිබඳව වාර්තා කරලා තියෙනවා. චම්පිකගේ 43 වෙනි සේනාංකය පිළිබඳවයි කියලා තියෙන්නේ. අරුණ පත්තරේ අරන් එනවා. චම්පිකගේ 43 වන සේනාංක සම්මේලනයේට සජිත් සහ සජබ මන්ත්‍රීවරුන් නැහැ කියලායි කියලා තියෙන්නේ. ඉතින් මේ සමගි ජන බලවේගයේ පාර්ලිමේන්තු මන්ත්‍රී පාඩලී චම්පික රණවක මහත්මයාගේ නායකත්වයේ දරන 43 සේනාංකයේ ප්‍රථම ජාතික මහා සමුළුවට සහභාගී නොවීමට විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහත්තයා තීරණය කරලා තියෙනවා කියලා කියනවා. මේ සමුළුව තලවතුගොඩ ප්‍රදේශයේදී අද තමයි තියන්න කටයුතු කරලා තියෙන්නේ. හැබැයි ඒකට සජිත් ප්‍රේමදාස මහත්තයා ඉන්නේ නැහැ කියලායි මේ ආකාරයෙන් වාර්තා කරන්නේ. ඇයි අර මේ පාටලි මහත්තයා අසනීප වෙලා හිටියා පහුගිය දවස් ටිකේ සමීර මේ අසනීප වෙලා හිටියද? අධිකරණයට වාර්තා කරලා තිබ්බා. ඒ සම්බන්ධයෙන් තොරතුරු වකුගඩු ආශ්‍රිත රෝගීන් පෙළෙනවා කියලා. හැබැයි දැන් සමුළුව තියෙනවානේ.
සමුළුව තියෙනවා. සමුළුවට සහභාගී වෙන්නේ නැහැ මේ පක්ෂයේම තනතුරු වල ඉන්න ප්‍රධාන අය සහභාගී වෙන්නේ නැහැ කියලා සඳහන් කරනවා. සජිත් ප්‍රේමදාස මහත්තයා එකට එන්න හැල්ලු. ඒ වගේම තවත් පිරිසක් මේ සඳහා සම්බන්ධ වෙන්නේ නැහැ කියලා අරුණ පත්‍රයේ තොරතුරු දිගින් දිගටම අරගෙන එනවා. සජ්ජබ මන්ත්‍රීවරුන් විශාල පිරිසක් මෙතනට එන්නේ නැහැ කියලා තමයි කියන්නේ. අර ඔබ කිව්ව කාරණේ අද වාර්තා කරනවා මව්බිම් පත්තරේ චම්පිකට අධිකරණයට පැමිණිය හැකි තත්වයකින් සිටි බව JMO වාර්තාව තහවුරු කරයි කියලා කියනවා. නඩුව කල් තැබීමට අයිතියක් තියෙනවා. නමුත් මෙවැනි අයුතු ක්‍රියාමාර්ග ඔස්සේ එය කරන්න ඉඩ දෙන්න බෑ. වෛද්‍ය වාර්තා ප්‍රශ්න සහගත බව අධිකරණ වෛද්‍ය නිලධාරී වාර්තාවෙන් තහවුරු වෙනවා කියලා මහාධිකරණ විනිසුරු කියලා තියෙනවා. විත්තිකරු අසනීප වෙලා රෝහල්ගත වීම අධිකරණයේ මගහැරීමක් උප්පර වැටියක් කියලායි වාර්තා කරන්නේ. ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල් දිලීප පීරිස් කියන්නේ ඊයේත් පත්තරවල මේ ගැන තිබුණා. නජිත් ඊයේත් වාර්තා කරලා තිබුණා. මගේ සේවාදායකයා මත්පැන් නොබීවත් එක පරීක්ෂණ ප්‍රතිඵලයක් මත්පැන් පානය කළා එක්කේ ප්‍රතිඵලයකට සමානයි කියලා විත්තිය නීතිඥවරයා කියලා තියෙනවා. ඉතින් අධිකරණයෙන් නීතිපති දෙපාර්තමේන්තුවත් නොමග යවලා කියලායි මේ ආකාරයෙන් වාර්තා කරන්නේ. ඉතින් මේ විදිහට මේ දරුවා මේ තරුණයා මේ යට කරලා පලා යාම සම්බන්ධයෙන් මේ අනුතුරු සිද්ධ කරලා පලා යාම සම්බන්ධයෙන් නඩු විභාගයේ පැවැත්වෙනවා. අධිකරණයේ තියෙන කාරණයක්. අපි මේ ගැන වැඩිදුර තොරතුරු කියන්න යන්නේ නැහැ. කෙසේ නමුත් නඩුව කල්තැබීමට අයිතියක් තියෙනවා. ඒත් මෙවැනි අයුතු ක්‍රියාමාර්ග ඔස්සේ නතර කරන්න ඒ කරන්න ඉඩ දෙන්න බෑ. වෛද්‍ය වාර්තා ප්‍රශ්න සහගත බව වෛද්‍ය නිලධාරී වාර්තාවෙන් තහවුරු වෙනවා කියලා මහාධිකරණ විනිසුරුවරයා සඳහන් කරලා තියෙනවා. ඒ සම්බන්ධයෙන් අද මේ ආකාරයෙන් තොරතුරු වාර්තා කරනවා. ඉතින් මට මතක් වෙන්නේ අර සමහර හරක් ලොරි තියෙනවා ඉස්සරහා බෝඩ් එක නම් ගහගෙන යන්නේ බුදු සරණයි දෙවිපිහිටයි කියලා. හැබැයි ඇතුලේ හරක් තමයි විකුණන්න අරගෙන යන්නේ. ඉතින් ඒ කතාවයි මේ කතාවයි කොහේ හරි සම්බන්ධ කරගන්න පුළුවන් නම් ඔබ සම්බන්ධ කරගන්න බලන්න. මිනිස්සු ඉන්නවා සුදුවට ඇඳගෙන සුදු විදිහට ජීවත් වෙනවා. හැබැයි කළු චරිත අපිට පේන්නේ සුදුවට ඉන්නවා වගේ. ඇතුළ තමයි ප්‍රශ්නේ තියෙන්නේ. ඉතින් ඒ වගේ මිනිස්සු මේ රටේ ඕන තරම් ඉන්නවා. ටිකක් ඈත් වෙලා පරිස්සම් වෙලා ඉන්න වෙනවා එහෙම මිනිස්සුන්ගේ. අපේ අස්සල වැරද්දක්ද දන්නෙත් නැහැ. අපි යනවා තව පුවතකට. මව්බිම් පුවත්පතේ ඇතුල් පිටුවක සඳහන් වෙන කාරණාවක්. දැන් ওই දේශපාලන ලෝකේ අපි දැක්කා සමගි ජන බලවේගයේ ජාතික ජන බලවේගයේ විවිධ අදහස් යෝජනා චෝදනා පාර්ලිමේන්තුවේ ඉදිරිපත් කරන ඔය අතරේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ පැත්තෙනුත් ආණ්ඩුවට කිසියම් ආකාරයක චෝදනා ගොන්නක් එල්ල වෙලා තිබ්බා. හැබැයි එහෙම කළත් මේක ආණ්ඩු හදන පෙරළන වේලාවක් නෙවෙයි කියලා අනුර ප්‍රියදර්ශනී අප මහත්තයා කියලා තියෙනවා. එතුමා කුරුණෑගල දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රීතුමන් අනුර ප්‍රියදර්ශනී අප මහත්තයා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ කාලයක් ජ්‍යෙෂ්ඨ සමාජිකයෙක් බවට පත් වෙලා හිටිය. එතුමා කියන කතාව හැමෝම එකතු වෙලා ආණ්ඩුව හදලා දැන් උඹලා ඵලයල්ලා කියන්න බෑ කියලා එතුමා කියනවා. මේක ආණ්ඩු හදන වේලාවක්වත් පෙරළන වේලාවක්වත් නෙවෙයි. පුද්ගල බද්ධ දේශපාලනයක් තවදුරටත් අවශ්‍ය නැහැ. මහින්ද අගමැතිතුමා තමයි සන්දානේ ලයිව් වයර් එක අර ලයිව් වයර් එක මහින්ද අගමැතිතුමා කියලා කියනවා. එතුමා ඇමතිල තමන්ගේ විෂය හරියට කරනවද කියන එකත් ප්‍රශ්නයක්. ඉදිරිකාමී අදහස් ඉදිරිපත් කරන අලුත් බලවේගයක් රටට අවශ්‍යයි. වැරදි කළමනාකරණය නිසා රටේ ආර්ථිකය අවපාතයකට ගියා කියලා එතුමා කියලා තියෙනවා. ඔය අතරදී ත්‍රිකුණාමලයේ තෙල් ටැංකිය ගිවිසුමේදී ඉන්දියාව කොපමණ ප්‍රමාණයක් ආයෝජනය කරනවද කියලා හරියට කියන්න ඕනේ. සන්දානයේ දේශපාලනය කියන්නේ පහසු දෙයක් නෙවෙයි. ප්‍රතිපත්ති නැතිව ආවම අගමුල දන්නේ නැහැ. මට ඇමතිකම් කරපු සමහර අවස්ථාවලත් හිතේ තිබෙන දේ ක්‍රියා ගන්න බැරි වුණා. ආණ්ඩුවට මාධ්‍ය ප්‍රකාශකයෝ ඉන්න ඇමතිලා ඉන්නවා, ලේකම්වරු ඉන්නවා. ඒත් දෙයක් හරියට පැහැදිලි කරගන්න බැහැ කියලා එතුමා ටිකක් චෝදනාත්මක ස්වරූපින් කියනවා. හැබැයි ඉතින් අවසානයේදී මේ සියල්ල චෝදනා කරන අතරේදී කියනවා මේක ආණ්ඩු හදන වේලාවක්වත් පෙරළන වේලාවක්වත් නෙවෙයි කියලා එතුමම සඳහන් කරලා තිනවා. ඉතින් අර සන්දානයක් විදියට ඉන්නකොට ඉතින් විවිධ මත තියෙනවා, විවිධ මත ගැටුම් වෙනවා. හැබැයි මේ මත හැම තැනකම මේ මත ගැටෙන තැන් හැම දෙයක්ම එක තැනකට අරගෙන එක මතයකට ඇවිල්ලා ඉස්සරහට යන්න කටයුතු කරන්න ඕනේ. එහෙම වුණොත් තමයි රටේ ජනතාව අන්තිමේදී දිනන්නේ. මේ අතරේ අද ලංකාදීපයේ වාර්තා කරනවා මේ කාරණයක් එක්ක මෛත්‍රීපාල සිරිසේන හිටපු ජනාධිපතිතුමාගේ කතාවක්. නජිත් අපි යන් එතනට මෛත්‍රීපාල සිරිසේන මහත්තයා කියන්නේ මොකද්ද කියලා බලන්න. අද ලංකාදීප පුවත්පත කියන කතාව සමීර අපිට අවධානය යොමු කරන්න පුළුවන්. ලංකාදීප පුවත්පතේ ප්‍රධාන පිටුවේ සඳහන් වෙන්නේ පක්ෂ ගණනාවක් සමග සාකච්ඡා කළා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මූලිකත්වයෙන් නව සංධානයක් ගොඩනගනවා කියලා හිටපු ජනාධිපතිතුමන් සඳහන් කරන කාරණාව අද දවසේ ලංකාදීපයේ ওই විදිහට ලියනවා. අපිට පුළුවන් මේ පිළිබඳව ඇතුල් පිටුවේ තොරතුරු වලටත් යොමු වෙන්න. එතුමන් පහුගිය දවස්වල අපි දැක්ක මේ ඔවුන්ගේ පක්ෂයේ අර අලුත්ම වැඩපිළිවෙල මේ වැඩපිළිවෙලට සහභාගී වෙමින් විවිධ ආකාරයෙන් චෝදනාත්මක ස්වරූපිනුත් කතා කළා, විවිධ අලුත් අදහස් ඉදිරිපත් කළා. ඉදිරියේදී ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මූලිකත්වයෙන් නව දේශපාලන සංධානයක් ගොඩනගන බව එම පක්ෂයේ සභාපති හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහත්තයා කිව්වා කියලා අද ලංකාදීපයේ කියනවා. මේ සම්බන්ධයෙන් වාමවාදී සහ
ප්‍රගතිශීලී දේශපාලන පක්ෂ ගණනාවක් සමග දැනටමත් සාකච්ඡා ආරම්භ කර ඇතැයිද ඔහු සඳහන් කළා. රටට ගැළපෙන නව ප්‍රතිපත්තිමාලාවක් සහ අලුත් වැඩපිළිවෙලක් ඉදිරිපත් කිරීමට බලාපොරොත්තු වන බව කී හිටපු ජනාධිපතිවරයා ඒ සඳහා වන මූලික කටයුතු දැන් ආරම්භ කරලා තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ආණ්ඩුව පිහිටුවීමෙන් පසු දේශපාලන පත්වීම් කිරීමේදී ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට 3න් 1ක් ලබා දෙන බවට ශ්‍රී ලංකා නිදහස් පක්ෂය හා පොහොට්ටු අතර කලින් අත්සන් කළ ගෙවිසුමින් එකඟ වී තිබූ නමුත් 3න් 1ක් තබා 9න් 1ක්වත් නොලැබුණු බව ඔහු සඳහන් කළ තියෙනවා. මේ 3න් 1ක් දුන්නේ නැහැ කියලා චෝදනාවක් එතුමාගේ තියෙනවා. තනතුරු බලාගෙනද වැඩ කරන්න කියලා අපිට ටිකක් ප්‍රශ්නයක් ඇති වෙන එතුමා කොහොම වුණත් එතුමා කියලා තියෙන කතාව අර එකඟ වෙච්ච විදියට ඒ තනතුරු ලබා දුන්නේ නැහැ කියලා. ඉතින් ඒ හින්දා දන්නේ ටිකක් අර තරහින් මේ දවස්වල කතා කරන්නේ කොහොම වුණත් ඉතින් ජනතාවගේ පැත්තේ ඉඳලා දේශපාලනය කරන එක බොහොම වටිනවා. අද ලංකාදීපේ කියපු කතාවක් අපි ලියන්නේ. ඒ ලියපු කතාවක් අපි කිව්වේ. ඒ අතරින් සමීර තව බොහෝ දේවල් කියන්න තියෙනවා. ඔව් අනුර ප්‍රදර්ශනයේ අප මහත්තයත් කියනවා විවිධ දේශපාලන කතා ඉතින් කතා කියලා අවසානයේ කියනවා. හැබැයි මේක ආණ්ඩු හදන වෙලාවක් නෙවෙයි කියලා මෛත්‍රීපාල සිරිසේන මහත්තයත් ඒකමයි කියන්නේ. හැබැයි රටවටේ ගිහිල්ලා දිගින් දිගටම චෝදනා කරනවා. ඒ චෝදනා ඊට පස්සේ මාධ්‍ය ඉස්සරහට ඇව්වහම වෙන කතාවක් කියනවා. දේශපාලනය කියන්නේ මේක තමයි. හැබැයි මේ දේශපාලන විවිධ ප්‍රකාශ හැමෝේ රට අර්බුදයකට යනවා නම් එතන ගැටලුවක් තියෙනවා. සහ ඉතින් ඇමතිකන් තව කොහෙද දෙන්න නේද? මිනිස්සු කියන්නේ ඇමතිකන් අඩු කරන්න කියලා. දේශපාලන නියෝජිතයන් කියන්නේ ඇමතිකන් දෙන්න කියලා. කොහොමද ඇමතිකන් තව දෙන්නේ? මේක තමයි ගැටලුවක් බවට පත් වෙලා තියෙන්නේ. ඔය විවිධ ප්‍රකාශ වලට හේතුවත් ඒක කියලා තමයි සමහර තැන්වලින් අහන්න දකින්න ලැබෙන්නේ. අපි වෙලාව බලමු. දවසම ළඟ තියාගන්න ග්‍රෑම් 190 මංචි සුපර් පැක් එක. ප්‍රබෝධමත් ජීවිතයකට නෙස්ලේ බූස්ට්. අපි වෙන කතාවකට යනවා. වාර්තා කරනවා කොහොමද මේ ඩොලර් අර්බුදය විසඳගන්න ඉදිරියේදී කියන කාරණය සම්බන්ධයෙන් ඒ අනුව මහ බැංකුව අධිපතිවරයාගේ සම්මුඛ සාකච්ඡාවක් අද දිවයින පත්තරය අරගෙන එනවා. මාධ්‍ය හමුවකුත් පැවැත්වුවා පහුගිය දිනයක. ඩොලර් අර්බුදය විසඳන අලුත්ම ක්‍රම මෙන්න ශ්‍රී ලංකා මහ බැංකුවේ අධිපති අජිත් නිවාඩ් කබ්‍රාල් මහත්තයා කියනවා සංචාරක ආයතන උපයන විදේශ මුදල් දින 2-3කින් බැංකුගත කරන්න ඕනි. ඒ වගේම ඉදිරියේදී බොහෝ දෙනෙක් නිල මාර්ගයෙන් විදේශ මුදල් ලැබයි. සංචාරක ආයතන වලට විදේශිකයන්ට විදේශ මුදලින්ම ගෙවීම කරන්න පුළුවන්. සංචාරක හෝටල් වලත් විදේශ මුදල් මාරු කරන්න අනුපාතයක් දෙනවා කියලා මේ ආකාරයෙන් වාර්තා කරනවා. ඒ අනුව විදේශ ශ්‍රමිකයන්ට මහ බැංකුවෙන් දිරිගැන්වීම් තියෙනවා. රට මුහුණ දීලා තියෙන මේ උග්‍ර විදේශීය විනිමය අර්බුදය සමනය කර ගැනීම සඳහා ශ්‍රී ලංකා මහ බැංකුව විසින් නොයෙකුත් ක්‍රියාමාර්ග ගනිමින් ඉන්නවා. මේ අතරින් විදේශ විනිමය ප්‍රේෂණ වර්ධනය කර ගැනීමට මහ බැංකුව නොයෙකුත් දිරිගැන්වීම් ලබා දීලා තියෙනවා. ඉන් එක් කාරණයක් වන්නේ ඇමරිකානු ඩොලරයකට රුපියල් 10ක අතිරේක දීමනාවක් ලබා දීම. එහෙත් මේ වෙද්දී විදේශ විනිමය අර්බුදය හමුවේ මෙරට ලැබෙන ඩොලර් ප්‍රමාණය ඉතා සීමිත වෙලා තියෙනවා කියලත් මේ වෙද්දී අපේ විදේශ විනිමය වෙළඳපොළ ඇත්තේ ඇමරිකානු ඩොලර් සඳහා අධික ඉල්ලුමක් කියලාත් කියනවා. ඒ තුල කළු කඩේ ඇමරිකානු ඩොලරේ ගනුදෙනු වන රුපියල් 240 ඉක්මවා ගිහිල්ලා තියෙනවා කියලාත් මේ නිසා සිදුව ඇත්තේ ශ්‍රී ලංකා මහ බැංකුවේ නොයෙකුත් දිරිගැන්වීම් විදේශගත ශ්‍රමිකයන්ට තරම් ආකර්ශනීය බවට පත් නොවීමයි. ඉතින් මේක ගැටලුවක් නජේ. මහ බැංකුව ලබා දෙන්නේ එක ගාණක්. ඒ වගේම වැඩිපුර රුපියල් 10ක් දුන්නත් හැබැයි කළු කඩ වලින් බ්ලැක් මාකට් එකේ තියෙනවා රුපියල් 240ට 250ට ඩොලර් එක ලබා ගන්නවා. ඉතින් මේක තමයි ගැටලුවක් බවට පත් වෙලා තියෙන්නේ. කෙසේ නමුත් මහ බැංකුව මේ සඳහා දැවැන්ත ක්‍රියාමාර්ග ගන්මින් පවතිනවා. නව ප්‍රතිපත්ති ක්‍රියාමාර්ග පහුගිය සතියේ ශ්‍රී ලංකා මහ බැංකුවේ මුදල් මණ්ඩලය විසින් නව ප්‍රතිපත්ති ක්‍රියාමාර්ග කිහිපයක් හඳුන්වා දුන්නා. එනම් ජනවාරි 19 වෙනිදා ඉඳලා මහ බැංකුවේ මුදල් මණ්ඩලය රැස් වෙලා ප්‍රධාන ප්‍රතිපත්ති ක්‍රියාමාර්ග කිහිපයක් ගත්ත මහ බැංකුව ප්‍රකාශයට පත් කළ මේ ක්‍රියාමාර්ග ඉතාමත් වටිනවා. ඒ අනුව ශ්‍රී ලංකා මහ බැංකුවේ නිත්‍ය තැන්පතු පහසුකම් අනුපාතිකය සහ නිත්‍ය ණය පහසුකම් අනුපාතිකය පදනම් අංක 50 බැගින් පිළිවෙලින් 5.5 දක්වා 6.65 බිඳුව දක්වා ඉහළ නැංවීම සඳහා ක්‍රියාමාර්ග ගන්නවා. ඒ වගේම ඉහළ උද්දමනය සහ බැංකු තැන්පතු සම්බන්ධයෙන් කතා කරද්දී මේ වෙද්දී වේගයෙන් බඩු මිල ඉහළ යමින් උද්දමනය වේගයෙන් ඉහළ යමින් තියෙනවා. එහි තනි ඉලක්කමක සිට පහුගිය මාසයේදී ඉලක්කම් 2 අගයක් දක්වා ඉහළ ගිහිලා තියෙනවා. මේ නිසා බැංකුවල පවතින අඩු පොලි අනුපාතයේ හමුවේ බැංකුවල මුදල් තැන්පත් කිරීම බෙහෙවින් අධෛර්යමත් වෙලා තියෙනවා. ඉතින් මේ සඳහා ක්‍රියාමාර්ග අරගෙන තියෙනවා. ඒ වගේම වෙළඳපොළ තුල පොලි අනුපාත වැඩිවීමේ බලපෑමක් පේන්න තියෙනවා. මේ දැනට මහ බැංකුව සතු භාණ්ඩාගාර බිල්පත් සහ බැඳුම් කරවල
ශේෂයේද ඉහළ මට්ටමක පවතිනවා. ඒ අදහස භාණ්ඩාගාර බෙල්පත් මිලදී ගැනීම සඳහා විශාල ලෙස මහ බැංකුව විසින් රජයට මුදල් ලබා දීලා තියෙනවා කියලා කියනවා. මහ බැංකුවට විශාල වශයෙන් මුදල් මුද්‍රණය කර ඇති බවට චෝදනා නැගෙන්නේද මේ නිසා කියලාත් සඳහන් වෙනවා. ඉතින් මේ සියල්ලත් එක්ක වෙළඳපොළ තුල මේ බැංකු පොලි අනුපාතයේ වැඩිවීමේ බලපෑම නැති කරන්න හිතා හොඳ ක්‍රියාමාර්ග කිහිපයක් අරගෙන තියෙනවා. වගේම සංචාරකයන්ගෙන් විදේශ මුදල් අය කර ගැනීම අනිවාර්ය කිරීමට මේ වෙද්දි කටයුතු කරලා තියෙනවා. ඒ සම්බන්ධයෙන් අදිත් නිවාඩ් කබ්‍රාල් මහත්තයා සඳහන් කරනවා පහුගිය දවසක තිබුණ මාධ්‍ය හමුවේදී මාධ්‍යවේදීන් දැනුවත් කළා ශාම්නුවන් ගණේවත් මේ වාර්තාව අරන් එන්නේ අද දිවයින මේ සාධනීය ක්‍රියාමාර්ගයන් පිළිබඳව වාර්තා කරලා තියෙනවා. ඒ අතරේ සමීර අද දවසේ දෙවෙනි පුවත්පත කියන තවත් කතාවක් දැන් තේ වගාවට පොහොර ප්‍රශ්නයක් වෙලා තිබ්බා. හැබැයි මේ ප්‍රශ්නෙට විසඳුමක් විදිහට තේ වගාවට පොහොර සහනයක් ලබා දෙන්න සූදානම් කියලා අද දවසේ දෙවෙනි පුවත්පත කියන අනුර බාලසූරිය මේ කියන්නේ. ඒ සඳහා පොහොර සහන ආධාරයක් ලබා දීමට රජය කටයුතු කරමින් සිටින බවට තොරතුරු වාර්තා වෙනවා. වැවිලි ඇමති රවේෂ් පතිරණ මහත්තයා තමයි මේ ගැන කියලා තියෙන්නේ. ඉදිරි මාස 2-3 ඇතුළත මේ රසායනික පොහොර සහන ආධාරය ලබා දෙන බවද අමාත්‍යවරයා සඳහන් කරලා තියෙනවා. එමෙන්ම පොහොර මිල අඩු කිරීමට පියවර ගන්න බවත් ඒ වගාවේ උන්නතිය වෙනුවෙන් රජය ඉදිරි කාලයේදී විශේෂ වැඩසටහන් කිහිපයක් ක්‍රියාත්මක කරන බවත් ඔහු ප්‍රකාශ කළා කියලා දෙවෙනි පුවත්පත ওই විදිහට සඳහන් කරනවා. දැන් මේ දේවල් දකින්නකොට අර අපි සහනාධාර වලටම ජීවත් වෙන්න පුරුදු වෙච්ච જાතියක්ද කියලාත් හිතෙනවා. එහෙම හිතුවත් අර මිනිස්සුන්ට ජීවත් වෙන්න සහන අවශ්‍යයි. රජයක් විදිහට බැඳී සිටිනවා සහන ලබා දෙන්න. ඒ දේවල් සිද්ධ වෙන්න ඕනේ. ඔය අතරේ දැන් කාගේවත් පිළිසරණක් නැතිව අසරණ වෙන ජීවිත අතරේදී තමන්ගේ උත්සාහයෙන් ධෛර්යයෙන් ශක්තියෙන් ජීවිතේ ගොඩනගා ගන්න බොහෝ පිරිසක් අපේ සමාජයේ ඉන්නවා. හැබැයි ඒ පිරිස ටිකක් මේ අර ගොඩක් අයගේ අවධානයට ලක් නොවිච්ච පිරිසක්. ඒ වගේ චරිතයක් පිළිබඳව අද දවසේ ලංකාදීප පුවත්පතේ මේ තක්සලාව ඇතුල් පිටුවක තොරතුරු සඳහන් වෙනවා. මේ පෙන්වන චරිතය සමහර විට ඔබ මීට කලින් එක දවසක් හරි දැකලා ඇති. අහලා ඇති. මේ ශ්‍රියානි මහත්මිය ගැන අපි ඔබට කියන්නේ බඩු වැඩෙන් දෙවි රකින්න ශ්‍රියානි. මුලදී මගේ මහත්යත් එක්ක වහල ගහන්න ගියා කියලා මේ ශ්‍රියානි මේ කියන කතාව මගේ පවුලේ අයියලා 3 දෙනයි මමයි අම්මයි තාත්තයි මගේ පවුලේ එකම ගෑනු දරුවෝ වගේම පවුලේ බාලයා තමයි මේ ශ්‍රියානි. මගේ තාත්තා වැඩ කළේ නවලෝක මුදලාලිගේ ලීමෝලේ. නවලෝක මුදලාලි කියන්නේ මගේ නැන්දාගේ පුතා. ඒ නිසා මගේ තාත්තයි අයිලා 3 දෙනයි වැඩ කළේ නවලෝක ලීමෝලේ. තාත්තාගෙන් පස්සේ මමත් පුංචි කාලේ ලීමඩුවට යනවා. ඒවා නිතර දෙවේලේ දකිද්දි මට ඒවට ආස හිතුණා. ඒ කාලේ ලීමෝලේ වැඩට යන්න හරි ආසයි. ඒත් කෙල්ලෝ ලීමඩුව ASCII යන්න ඕනේ නැහැ කියලා අයිලා මට ලීමෝලේට යන්න දුන්නා. ඒත් මට වඩු කර්මාන්තය ඉගෙන ගන්න ලොකු ආසාවක් ඇති වුණා. පුංචි ව්‍යාපාරයකින් ජීවිතේ පටන් ගන්න ගත්ත නවලෝක මුදලාලි දවසින් දවස දිනුනවා දැක්කහම මමත් ඒ ව්‍යාපාරයත් පටන් ගන්න ඕන කියලා ලොකු බලාපොරොත්තුවක් ඇති වුණා. මගේ ජීවිතේට වාසනාව උදා කර ගන්න පුළුවන් මේ ලීයෙන්මයි කියලා මට හිතුනේ. අවුරුදු 20 දී කියලා ශ්‍රේයානි ඒ විදිහට කියනවා. ඒ අතරේ මේ ලී ඉරන්න චේන් ෂෝ මැෂින් එක අතට ගද්දී මුලදී පොඩ්ඩක් බයක් දැනුණා. වේත් වැඩ කරන අය අතපසු කරනකොට මේ වැඩ එයාලා පරක්කු වෙනකොට මට බලන් ඉන්න බැරි හින්දා ටික ටික ඒවට පුරුදු වුණා. මැෂින් වලට බය නැති වුණේ වැඩ කරලම තමයි. දැන් මම බය නැහැ. මැෂින් එක හදිස්සි නොවි වැඩ කරන්න දැන් මම දන්නවා. ශ්‍රේයානිගේ ජීවිතෙත් බොහොම අනුවේදනීය කරුණු කාරණා රසක් ගොනු වෙච්ච චරිතයක් මේ ජීවිතයක්. විශේෂයෙන් මම වැඩ කරපු හපුගල ඉස්කෝලේ මට ගොඩක් විශේෂයි. කොළඹින් ආවට පස්සේ මගේ දරුවෝ දෙන්නව බාරගත්තේ හපුගල ඉස්කෝලෙන්. දුවයි පුතයි දෙන්නම මේ පාසලේ හොඳින් ඉගෙන ගත්තා. දුව අරුන්දිකා සෙව්මිනි. එයා හපුගල ඉස්කෝලෙන් සාමාන්‍ය පෙළ ඉහළින් සමත් වෙලා ගාල්ල සවුත්ලන්ඩ් විද්‍යාලයට ගියා. ඒ සමර්ථ 3ක් අරගෙන විශ්වවිද්‍යාලය කළමනාකරණ පීඨයටත් ඇතුළත් වුණා. 2021 උසස් පෙළට සූදානම් වෙලා හිටියේ මේ ශ්‍රේයානිගේ පුතා. හැබැයි හදිසි අනතුරකින් මේ මිය ගියා කියලා ශ්‍රේයානි ඒ විදිහට කියනවා. 2020 මැයි මාසෙ 3 වෙනිදා පුතා අනතුරට ලක් වුණා. එදා මම ගස් කපන තැනට පුතාට මම වතුර බෝතලෙත් ගෙනත් එන්න කිව්වා. එයත් ඒ වැඩේට උදව් වෙවි හිටියේ. කඹ ඇද්දට ගහේ අත්ත ගිය පුතා ඉන්න පැත්තට. ගහ වැටෙනකොට පුතා දෙව්වට පුතා ලිස්සුවා. ඒත් එක්කම ගහේ අත්තක් යාගේ ඔළුවේ වැදුනා. ඔළුවේ වැදිලා මාස 9ක් එක තැන හිටියා. දරුවා බේරගන්න වෛද්‍යවරු ගොඩක් වෙහෙස මහන්සියක් දරුවා. හැබැයි දෙසැම්බර් 30 වෙනිදා පුතා සදහටම මිය ගියා කියලා ශ්‍රේයානි මේ විදිහට කියන අනුවේදනීය කතා රසකින් පිරිච්ච ජීවිතයක් ගත කරන්නේ ශ්‍රේයානි. හැබැයි බොහොම උත්සාහවන්තයි. මේ ගස් කපාගෙන ඇවිල්ලා ලී ඉරලා මේ විදිහට වඩු වැඩ කරන්න තනියම මේ වැඩේ කරන්න තරම් ශ්‍රේයානි අද වෙනකොට ලොකු දෙයක් කළා තියෙනවා සමාජයේ වෙනුවෙන්. ශ්‍රේයානි තනියම නෙමෙයි ගොඩ නැගෙන්නේ. අද වෙනකොට සේවකයෝ බොහෝ පිරිසක් ශ්‍රේයානි යටතේ සේවය කරනවා. උත්සාහවන්ත චරිතයක්, ධෛර්යවන්ත චරිතයක්, අපි හැමදෙනෙක්ටම ආදර්ශවත් චරිතයක්. ඔබටත් පුළුවන් නම් ශ්‍රේයානි කෙනෙක් වෙන්න. ඒක තමයි රටට වටින්නේ. අනිවාර්යෙන් ඉතින් මේවැනි ජීවිත ඕන තරම් තියෙනවා. ඉතින් ඒ ජීවිත වඩු කර්මාන්තය වේවා වෙනත් හස්ත කර්මාන්ත වේවා
අමාරුවෙන් ජීවත් වෙන මිනිස්සු මහන්සියෙන් ජීවත් වෙන මිනිස්සු ඕන තරම් ඉන්නවා. ඉතින් ඒ මිනිස්සුන්ගේ ජීවිතවලට ආලෝකයක් දෙන්න තමයි ජනාධිපති සම්මාන උත්සවයක් පැවැත්වෙනවා. ශිල්ප අභිමානී 2021 22 මේ අවුරුද්දේ තමයි සම්මාන ලබා දෙන්නේ. කොරෝනා හින්දා සම්මාන දෙන්න බැරුණා. මේ 25 වෙනිදා තියෙනවා ශිල්ප අභිමානී සම්මානවල ජනාධිපති සම්මාන. ඉතින් මේ සම්මාන උත්සවයත් මතක් කරලා අපි යනවා අපේ රටේ කොහු කර්මාන්තය බලන්න. අපිට අමුද්‍රව්‍ය හොයාගන්න ටිකක් අමාරුයි. ඉරට කිලෝ රුපියල් 40යි. ඒ කියන්නේ මිටක් ගන්න ඕන රුපියල් 20යි. ඒකත් හොයාගන්න අමාරුයි. අපි දැන් මූණ දෙන ලොකුම ගැටලුව තමයි අමුද්‍රව්‍ය සපය ගන්න අමාරුයි. මේ ස්වයං රැකියාව කරගෙන යන්න අපිට අමුද්‍රව්‍ය නැහැ. ලී කපා ගන්න බෑ, පෝස්ට් එකෙන් අල්ල ගන්නවා. පොලිසියෙන් අල්ල ගන්නවා. පාර ලීටි ගේන්න බෑ. අපිට අමුද්‍රව්‍ය තමයි ගොඩක් හිඟ. කොහොම කරන්නේ නැහැ. කොහොම රටපට ඕනවා. ඒ අදිතරන් නෙමේ ප්ලාස්ටික් කොසු ඉදා ලැබිලා තියෙනවා. ඒ හින්දා අපේ මේ ස්වයං රැකියාවට ටිකක් ඉල්ලුම අඩු වෙගෙන එනවා. සුළු ගාණක් තමයි අපිට ඉතුරු වෙන්නේ. ඒකෙන් තමයි ජීවත් වෙන්නේ. 4-5 දෙනෙක් ජීවත් වෙනවා. අපේ ගෙදර කිරෙන්නේ මේ ඉදල් කොසු හදන එක තමයි. ඒක හැදුනොත් තමයි අපේ ජීවත් වීමත් සුළු ලාභයක් තමයි තියෙන්නේ. හිතනවා මේ රජයේ සහයෝගයක් ලැබෙයි කියලා. මහා පරිමාණය කරන්න යන මැෂින් ලීය තමයි ගහන්නේ. අර අපි මේ ලීය ගහන්නේ අපිට අර මැෂින් ලීය නැති හින්දා. ගොඩ මාත්‍යාගේ පිළිසිදෙන්නේ දේශීය නිෂ්පාදනයට දැන් තමයි තනක් තියෙන්නේ. පහුගිය කාලේ නම් ඉතින් පිටරටින් තමයි ඉතල කොස්ස පවා ගෙන්නේ. ඒ නිසා දැන් ස්වයං රැකියාවට තනක් ලැබෙයි කියලා මම හිතනවා. වෙන රටවල් වලින් අපේ රටට ප්ලාස්ටික් කොසු ඉදල් ඒ වගේ දේවල් ගේනවා. එතකොට අපේ දේවල් අපිට විකුණ ගන්න අමාරුයි. ඉතින් දැන් මේ රජෙන් අපේ ජනාධිපතිතුමා ඒව නවත්තලා තියෙනවා. ඉතින් එහෙම වුණත් අපිට ගොඩක් වැඩි දියුණු කරගෙන වෙන නිෂ්පාදන හදලා තව ඉදිරියට යන්න පුළුවන්. අමුද්‍රව්‍ය ගැටලුවක් තියෙනවා කියලා ඒ කර්මාන්තයේ ඉන්න අය කියන්නේ. ඉතින් ඒ ගැටලුව වගේම සියලු දෙනාගේම ගැටලුව විසඳෙන අනාගතයක් ප්‍රාර්ථනා කරමින් අපිට අද සමුගන්න වෙලාව වෙලා තියෙනවා. ඔබට නිරෝගී හෙට දවසක් ප්‍රාර්ථනා කරනවා. ආයුබෝවන්.